එතකොට ඵල හතරක් තියෙනවා. මාර්ග හතරක් තියෙනවා. හැබැයි මාර්ග හතර ඵලයේ ආරම්භනේ. එතකොට ඵල හතර ගත්තාම ඒ ඵල හතර දෙනා ඒ හතර දෙනාගේ සෝතාපන්න ඥාන, සකෘදාගාමී ඥානය, අනාගාමී ඥාන, රාහත් ඥාන. ඒ කියන හතර දෙනාටම මේකම පැටිය දුන්නාම ඒකල අල්ලනකොට ඒකට දැනෙන විදිය වෙනස්. එකම පටවි ඇයි ඒකට වෙන විදියට දැනෙන්නේ? ඒ උත්තමයා කය පිළිබඳව තේරුම් ගත්ත ක්‍රමයක් තියෙනවා. ඒකට සාපේක්ෂව එයාට පටවිය දැනෙනවා. සකෘදාගාමී කෙනා කයත් තේරුම් අරන් වේදනාවත් තේරුම් අරන්. ඒක ස්ටෙප් දෙකක්. එයාගේ ඥානය ටිකක් පුළුල්. ඒකට සාපේක්ෂව තමයි මේක තේරෙන්නේ. අනාගාමී කෙනා කයත් තේරුම් අරන් වේදනාවත් තේරුම් අරන් ඒ ක්‍රියාදාමයේ තුල තියෙන ධර්මතාවය මනාකොට අවබෝධ කරලා තුනක් යාට ඥාන තුනක්. එතකොට මේක යාට සම්පූර්ණ වෙනස් වෙන්න එපායි. එතකොට සිතුවිලි මුල් වෙලා සියලු දේවල් කරනවා දැනෙන්නේ සිතුවිල්ලක්, පේන්නේ සිතුවිල්ලක්, ස්වභාවයත් සිතුවිල්ලක්, අවුෙන්නේ සිතුවිල්ලක්, විශ්වාසයත් සිතුවිල්ලක්, සැකයත් සිතුවිල්ලක්. මේක අවුනාම තියනවා කියන එකත් සිතුවිල්ලක්ලු නෑ. අවුනාට ඒක නෙමෙයි මෙතන තියෙන්නේ අනුනේ. ඒ අවුවෙන දේ ඇත්ත නෙමෙයි. ඒක සිතුවිල්ලක්. ඒ රහතන් වහන්සේ. එතකොට පඨවියක් තේරිලා, ආපයක් තේරිලා, වායුවක් තේරිලා, තේජවත් තේරිලා. කයතේ අවබෝධ වෙලා, කයේ තියෙන වේදනාව අවබෝධ වෙලා, වේදනාවයි කය එකතු වෙලා කරන ගනුදෙනුවේ ධර්මතාවය අවබෝධ වෙලා. මේ ඔක්කොම සිතුවිලි වලින් තමයි මේ ගන්නේ. දුව කියන්නේ එයාමයි. නංගි කිව්වෙත් එයාටමයි. අම්මා කිව්වෙත් එයාටමයි. කිරියම්මා කියලා මිනිබිරියලා මුණුබුරාලා වෙලා කියන්නේත් එයාටමයි. ඒ වගේ මේක තුල පඨවි ස්වභාවය, ආපෝ ස්වභාවය, වායෝ ස්වභාවය, තේජෝ ස්වභාවය. එතකොට සතර මහා භූතවලින් මේක ස්පර්ශ වෙන විදිය සහ ස්පර්ශයට ගෝචර වෙන ධර්මතා වෙනස් වෙන වාර ගානේ එහාට ඒක දැනෙන විදිය, තේරෙන විදිය, අවබෝධ වෙන විදිය වෙනස්. එතකොට මේකට යථා භූත කියන්නේ පඨවි භූතය, ආපෝ භූතය, වායෝ භූතය, තේජෝ භූතය, ආකාශ භූතය කියලා පංච භූත තියෙනවා. අපි හතරක් විශේෂයෙන් ගන්නවා. මේ භූතයාගේ ඇත්ත ස්වභාවය සෝතාපන්න කෙනාට සාපේක්ෂව සකෘදාගාමී කෙනාගේ එක වෙනස්. ඇයි ඒ? මේකේ ඇත්ත ස්වභාවය අරයට පේන විදිය මෙයාට පේන විදිය වෙනස්. ඒතකොට සකෘදාගාමී කෙනා දකින්න විදිය සෝතාපන්න කෙනාට පෙනුනේ නැති නිසා ඒක යථාභූත නෙමෙයි කියන්න බෑ. එයාට පේන්නේ මේ විදියට. ඒතකොට මේ යථාභූතය කියන එක පළවලින් තොර වෙච්ච භූතයන්ගේ ඇත්ත ස්වභාවය. හැබැයි දකින්න කෙනාගේ අවබෝධයට සාපේක්ෂව භූත ස්වභාවය වෙනස්. ඒතර මාත්‍ය කියපු කතාවත් ඇත්ත. දැන් මේක දැක්කම මේක පාත්‍රයක් විදිහට මට පේනවනේ. ඒතර පාත්‍ර ස්වභාවය කොහොමද ආවේ? අවකාශයනේ. එතකොට මෙතන ස්පේස් එකක් තිබුණා. ඒ ස්පේස් එකේ ඇතුලේ තමයි මේක තිබුණේ. හැබැයි ස්පේස් එක මම දැක්කද? හැබැයි ඉස් නැත්තා. දැන් මෙතන තව මොනවාර ලොකු එකක් තියලා. එතකොට දැන් මේක තියන්න බෑනේ. එතකොට මෙතන අයින් කරලා ඉස් කියන එක තිබුණොත් ඒක තුල තමයි මේකට ඉන්න පුළුවන්. එතකොට ඉස් කියන එක අයින් වෙලා මේ වස්තුව ඒ ඉඩ අල්ලගත්තා. අර අවකාශය තුල පෘථුවිය පාවෙනවා වගේ. එතකොට අර කෙනාගෙන් කෙනාට දැන් බනහනකොට සමහර වෙලාවට අපි දන්නේ නැහැ අපි මාර්ගඵල වලට ඇවිල්ලාද කියලා. ඇයි ඒක අපි තුල අප්ඩේට් වෙනවනේ. අපි දකින විදිය වෙනස්, තීරණ විදිය වෙනස්. දැන් ඉස්සර නම් මිනිස්සු දැක්කම මාර්ගෙ මේ මිනිස්සු හිතන මෙච්චර දුර්වල. බලන්න කරන බොළඳ වැඩ කියලා අපිට තරහා යනවා. කාලයක් යනකොට යාගේ දැනුම ගොඩක් අප්ඩේට් වෙලා පව් මේ මිනිස්සුන්ගේ නොතේරුණකම හරි අසරණ වෙලා පව් මේ මිනිස්සු මෙයාට නම් පීඩ වෙන්න ඕනේ මොනවා කෙරුවත් මම නම් මෙයාට රිදවන්නේ නැහැ පව් මේ මිනිස්සු අසරණ වෙලා ඉන්නේ මීට වඩා දුක් කොහොමද දෙන්නේ මම දැන්ටම මේ මිනිස්සු උතුම් දුක් විඳින ගම අන්ත අසරණ වෙලා මේ මිනිස්සුන්ට කියලා තවත් අර ගැරෙන්නෙන්ට ගන්නවා වගේ මොනවා කෙරුවත් කමන්නේ කරලා ගියාද මම මේ කට්ටිය රිදවන්නේ නැහැ උපරිම දඬුවම් විශ්වෙ මේ වෙනකොට දීලා යන්නේ නම නැති වෙලා පව්
දැන් පේන විදිය වෙනස්ලු. එතකොට එයාගේ අවබෝධය වැඩි වෙනකොට ඒ සම්මාදිට්ඨි ඵලය සම්මාදිට්ඨි ඥානය එයාට රූපේ පේන විදිය වෙනස් කරනවා. රූපේ වෙනස් වෙලා නැහැ. ඒ රූපේ පේන විදිය වෙනස් කරනවා. අවබෝධයට විතරක් නෙමෙයි කෙලෙස් වලටත් එන්නේ. දැන් මෑණියෝ ඊටවත් හොඳම යාළුවෙක් ඉන්නවා. රුපියල් 500ක් ණයට ඉල්ලනවා. මෑණියෝ දෙනවා. අනිද්දාට දෙන්නම් කියනවා. අනිද්දාට පන්සලේ දම්බෙලා කියනවා අක්කා අර 500 කවුරුන් දෙන්නම් ඉතින් පන්සලේ මැරෙන්න හදන්නේ. අනිද්දාට දෙන්නම් කිව්වා දැන් වෙන විදිහට කතා කරනවානේ. වා දෙන්නම් කිව්වනේ. දෙන්න නෑ. දැන් අපිට ටිකක් මීටරේ පයින්නවා. බලන්න හොඳම යහළුවෙක් විදියට සහෝදරියක් විදියට හිටියලු. එයා පිළිබඳව දේශසාගත සිතිවිලි ඉපදෙන්න ගත්තලු සිතේ. එතනින් පස්සේ වෙනස් විදියට පේනවලු. කෙලෙස් වලට පංචභූත පේන ස්වභාවය වෙනස් වෙනවා. රාගයේ තියෙන මනුස්සයාට පේන විදිය නෙමෙයි විරාගයේ තියෙන මනුස්සයාට පේන්නේ. එයාට නිකන් මස් ගොබයක් වගේ කය ඇට සැකිල්ල. දාඩිය කෙල සෙම සොටු කබ මල මුත්‍රා පිරිච්ච අසුචි ගොඩ. ඇයි විරාගෙන් එයා බලන්නේ? එයාට එක ඉසකෙස් ගහකට මොකුත් දැනෙන්නේ නැහැ. එයාට පේන්නේ නිකන් මස් වර්ගයක් කරනවා. එයා කොහොම හිටියත් සතපාක වටිනාකමක් නැහැ. හැබැයි රාගේ තියෙන කෙනා වහඩි වෙන කෙනා නැගිටිනකොට කොතනින් හරි පොඩ්ඩක් හරි ඇඳම හෙට මෙට යනවාද? ඒ අස්ස හොඳට බලනවා එයා. එයාගේ ඇහැ ફોකස් වෙන්නේ ඒ තැන් වලට. එතකොට අපි දන්නවා මම රාගේ තියෙනවා කියලා. විරාගේ කෙනා අර නැගිටින්නේ අඳනකොට දන්නවා මෙයාගේ ඇඳම පොඩ්ඩක් හෙට වෙලා ආපු බලන්නේ. නැගිටිනකන් ආපු බලන්නේ. නැගිටිට මේ කොයිද අක්කා කොයිද යන්නේ? හඳයි පස්සේ මේ යන්නේ. ඒතොර එයා දන්නවා මෙයා කෙලෙස් නැති කෙනෙක්, මෙයා ශ්‍රේෂ්ඨ කෙනෙක්. මෙයා විශ්වාස කරන්න පුළුවන්. අර නැගිටිනකොට එයා දිහා බලන්නේ කොතනින්ද වැරදෙන්නේ යාට කියලා බලනවා. ඒතොර බලන්නේ එයාගේ කෙලෙස් එයාට භූතය පේන විදිහ වෙනස් කළා. එයාගේ සෝතාපන්න අවබෝධය ඒ භූතය පේන විදිහ වෙනස් කළා. එයාගේ ගුණධර්ම ඒ පටවි ස්වභාවය එයාට පේන්න ඕන විදිය තීරණය කළා. එතකොට අපේ පාරමී පිරෙන්න සිල් පිරෙන්න එකම එකම ගහ එකම මිනිස්සු එකම සමාජය එකම ගේ එකම බඩු මුට්ටු පේන විදිය වෙනස්. දැන්පත් තියෙනවනේ සසරේ මම ඉපදිච්ච හැම අවස්ථාවකම සලායතන භාවිතා කරමින් උපයෝගී කරමින් වචන අසකන දිවනාසය සමසිත කියන සලායතන උපයෝගී කරගනිමින් පංචභූතات එක්ක කරපු ගනුදෙනු ඔක්කොම එළිය තැම්පත් වෙලා තියෙනවා. ඒ හැම ගනුදෙනුවක්ම ඥානවල ක්‍රෝමෝසෝම් 23 ජීන් වල තියෙනවා. එළියෙන් එන තරංගේ ඇතුළේ තියෙන එකත් එක්ක මැෂ් කරනවා. හරි. මේක මැච් වෙනවා. ඒතර ඒක තියක් තියෙනවා. අත් දෙනෙක් ඉන්නවලු එක්කෙනෙකුට විතර එනවා එන ගන්න. යට විතරක් නෙවෙයි දින අනිත් අයට කාටවත් ඉක්ුත් වෙලා නැහැ. සුනාමියෙන් 1500ක් ගිහිල්ලා අර පොඩි ළමයා බේසමේ නාගෙන ඉඳලා තිනවා. බේසමත් එක්ක කිච්චිලා ගිහලා පොල් ගාවල ඉන්නවා. එයාට මුකුත් වෙලා නැහැ. එයාට කර්ම තිබිලා නැහැ. ලුණු වතුරෙන් යට වෙලා ඇඹරිලා මැරෙන්න කර්ම තිබිලා නැහැ. එනේ එයා වරන් පැත්තකින් තිබ්බ අනිත් කට්ටිය වරන් ගියා. කෝච්චියක් පෙරලිලා 1500ක් මරණයටපත් වෙනවා නම් ඒ 1500ගෙම ආයුෂ ඉවරයි. ආරියටම ඉවර වෙච්ච සෙට් එක තමයි කෝච්චි නැගලා. ඒ 1500ගෙම ආයුෂ ඉවරයි. ඔක්කොම ලයිෆ් ටයිම් ඉවරයි. වැද්දෙක් ඉඳලා තියෙනවා. මස් වැද්දෙක්. එයා දඩයන් කරලා කාලයක් යනකොට එයාට දඩයන් ඉතර නෑ. ඉතින් සත්තු ඉතින් හැමදාම ඉතින් ලොකු වෙන්නෙත් නෑනේ. ඉතින් දඩයන් අඩු නිසා ඊට පස්සේ කුකුල් පාමයක් කරලා තිනවා. ඉතින් දවසකට ඉතින් ඕඩර්ස් එනවා. ඉතින් ඕඩර්ස් වලට එයා මරනවා. ඒ කුකුල් ඔක්කොම මැරිලා තියෙන්නේ කලින් මිනිස්සු කුකුල් වෙලා ඉන්න කාලේ මරපු අය. ඒගොල්ලෝ කුකුල් වෙලා මේගොල්ලෝ මරනවා. මේගොල්ලෝ කුකුල් වෙලා මේගොල්ලෝ මරනවා. අර මස් වැද්දා ඩ්‍රයිවර් වෙලා කෝච්චි එලවනවා. අර මැරිච්ච කුකුල්ලු ටික මිනිත්තු වෙලා ඒ විදිහට මඩු ආයෙත් මැරෙන්නේ කෝච්චියට නැගලා නෑ. අම්ම ස්ටේෂන් එකෙම නැගලා මේ මිනිත්තු. විවිධ ප්‍රදේශ වලින් ඇවිල්ලා ටූරිස්ට්ලා විදියට ඇවිල්ලා ඔක්කොම ටික හරියටම ඒ තප්පරයට මැරෙන්න ඒ ආවුස ඉවර වෙච්ච සෙට් එකම කෝච්චියට නැගලා පෙරලෙනකොට ඒ සෙට් එකම මැරලා තින්නේ 23ක් මැරිලා නැහැ. පොඩි තුවාලයක්වත් නැහැ. එයාට කර්ම තිබිලා නැහැ.
එයාට මොකුත් වෙලා නැහැ. ඔබට අර එළියේ තියෙන data එකයි ඇතුලේ තියෙන data එකයි කවදාකවත් අපිට මොකවත් කරන්න බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා මහා මේක පර්වතේ උඩට ගිහිල්ලා නැගලා හිටියත් මහා මූද මැද රෝවල් පොරුවකින් ගිහිල්ලා මූද මැද හිටියත් කර්මෙන් බේරෙන්න බෑ. ඇයි? ইনফরমේෂන් එක කයෙනේ තියෙන්නේ. කය තියලා යන්න ඕනේ මම. කය තියලා ගියා. සිත තියෙනවනේ. ඒ data එකම ඒ විදිහම සිතේ තියෙනවා. මොකක්ද? ඒ ඉඳලා කුසල් උපදවගෙන ගුණ ධර්ම පුරාගෙන යහපත කෙරුවාම ඇඟෙන්න අවශ්‍ය නැහැ. ඉන්න තැන යහපත වෙනවා. ඒ රාතන් වහන්සේට ජීවිතය ආරක්ෂා කරගන්න ඕනේ. ජීවිතේ පූජා කරන්න බෑ කියන මානසිකත්වයෙන් බේරලා ගියයි කියන එක දාන්න. ඒකට හොඳ කතාවක් තියෙනවා. දැන් මොගලන් මහ රාතන් වහන්සේ රාත් නෙමෙයි. සාමාන්‍ය විදිහට මේ මිනිස්සෙක් කියලා ඉන්නකොට බිරිඳට ආදරේනේ අම්මා තාත්තට වඩා. සාමාන්‍ය ලෝක ඇටියක් මේක. හේතුව එයාගේ රාගය කවදාකවත් දෙමව්පියන්ගෙන් සංසිඳෙන්නේ නැහැනේ. ඒක සංසිඳෙන්නේ නෝනාගේ. ඒතකොට නෝනාට වටිනාකම වැඩි අම්මා තාත්තට වඩා. ඒක රාගෙ තියෙනකම් විතරයි. රාගෙ නැති වෙච්ච ගමන් එයා තමයි ඉස්සල්ලාම නෝනා එලවන්නේ. ඒකත් ඒගොල්ලෝ දන්නවා. රාගෙ තියෙනකම් විතර මේ මනුස්සයා මට කිරිපැණි වගේ කියනවා, හඳ කියලා කතා කරනවා, සුදු කියලා කියනවා. මේ ඔක්කොම කතන්දර රාගෙ තියෙනකම්. රාගෙ නැති වුණාම නැකිట్లా දැක්ක ගමන් වමන කරනවා. උදේ පාන. ඒතර අපි හිතන ගෑස්ට්‍රික් කියලා, ඇලර්ජි කියලා නෑ. එයාව දැක්ක ගමන් වමන කරනවා. එතකොට ඒ කාලෙත් ඒ රහතන් වහන්සේ ගිහි කාලේ නෝනට හරි ආදරේ. ඉතින් අර නැන්දා කියන කෙනා කොහොමත් ලේලිට අඩුපාඩු බෙන්නනවාමනේ. ඉතින් දොස් කියනවා මේම කරන්න එපා, මේම කරන්න එපා. දරුවා වැඩ ඉරලා එනකොට කැම ටික ලෑස්ති කරන්න ආවට පස්සේ ආල්ලිපේ තියන්න එපා. ඔයාගේ අඩුපාඩු කියනකොට යාට තරහ යනවා. කොයි වෙලෙත් මගේ දේවල් වලට ඇඟිලි ගන්නවා, මට දොස් කියනවා. නිකන් ඉන්න දෙන්නේ අම්මා කියලා අර මහත්යට එක එක කියනවා. තරහ යනවා. අම්මයි තාත්තයි ගහලා මරන්න ඕන. පේනවත් අඩුයිනේ. ඒ දවස් වරුවේ එක්කන් ගිහිල්ලා කලාවක තියලා මේ කට්ටිය ගහලා මරන්න ඕනේ කියන තීරණයට ඇවිල්ලා අස්සේ කල්පනා කරනවලු බෑ. කොච්චර තම්ම තාත්තනේ. බෑ. බිරින්දගේ වචන ආලා මම මේක කරන්නේ කියලා ආයෙ එක්කන් එනවලු. ආයෙ එක්කන්. මොකද? නෑ තව පොඩි අවස්ථාවක් දීලා බලමු. පොඩක් විශ්සලා බලමු. ආයි නෝනා එකේ කියලා දෙනවා. ඔව් මේක හරියන්නේ මේක කරන්න ඕනේ. ආයි අරන් එනවා මම තාත්තා. එකන් වෙලා මේ පොඩක් කියන පොඩි වැඩක් තියෙනවා මම කරලා ටගල එන්න. වතුර තිය බාවක් තියෙනවා වතුර පොඩ බීලා එන්නම් අපි පොඩක් ඉන්න කියලා මෙතන තියලා ඉමින්තරේ අර පැත්තෙන් එනවා ආයි ගාන්න බෑ. කොච්චර තම්මා තාත්තනේ. තාත්තා දිහා බලනකොට ඉතින් පොඩි කාලේ මම වාරි මාංශේ නේදුවා. අර කරේ එහෙම එල්ලාගෙන පාර යන්නේ එක මතක් වෙනවා. ඉතින් මගේ තාත්තනේ. බෑ. තාත්තා මරන්න බෑ. නෑ මං ආයෙ සමාව දෙනවා කියලා ආයෙ එක. ඕම පස් පාරක් හය පාරක් ගිහිල්ලා ඕම කරනවා. එක සැරයක් 100 ගානටම තරහා ගිහිල්ලා මත් වෙලා වෛරයෙන් ද්වේෂයෙන් උම්මත කරනවා. ඒ සැරේ තමයි අම්මා තාත්තට ඇටකට කැඩෙන්න පදාන්නේ. ඒ ගහනකොට දැන් කොච්චර කරවලේ වුණත් නෑ නේද? දැන් උඩටම තිත්ත කරවල කරන් ගිහිල්ලා ලොකු දුව ඇවිල්ලා ඉතින් සැරේ අම්මාව අල්ලනවා. එimhe අල්ලනකොට මෑණියෝ දන්නවද නැද්ද පොඩි දුවද ලොකු දුවද කියලා? ඇයි ඒ සෛල අඳුරනවා. කුසීට සෛලනේ. පුංචි කාලේ ඉඳලා මේම උරතල් කරලා කන අල්ලලා නාය අල්ලලා ඔළුව අත ගග ඕම නැදුවේ. මේ ගහන්නේ මගේ පුතා කෙනෙක් අම්මා දන්නවා. මේම ගහනකොට අත වදිනකොට මේ මගේ පුතාගේ අත කෙනෙක් අම්මා දන්නවා. තාත්තත් දන්නවා නමුත් කියන්නේ ඇයි පුතේ ගහන්නේ කියලා කියන්නේ. කෑ ගන්නවා නමුත් කියන්නේ. ඊට පස්සේ ටිකක් වෙලා ගිහලා ඔයා ගිහලා මාන්සිය අරලා අනිත් පැත්තෙන් එල කවුද මේ කොහොමද ගාවේ කට්ටියක් ඇවිල්ලා ගහලා ගියා පුතේ කියලා ඒ පුතාගේ ඉතරි දෙන්නේ. පුතා ඊට සනසගත්තනේ අපිට ගහලා. පුතාගේ ඊට සැනසෙච්ච එක ලොකු දිනක්නේ. එදා පුතා අපිට ගැව්වා කියලා කිව්වොත් පුතාට මේක දරන්න බැරි වෙනවනේ. අදවත පැලෙනවනේ. ද්වේෂය වෛරය ඉවර වෙච්ච ගමන් මෙයාට මේක දරන්න බැරි වෙනවනේ. මගේ පුතා විදවල මැරෙනවනේ. අන්තිම කාලේ ඒ දෙයක කියන්න හොඳ නැහැ කියලා දන්නේ නැහැ විදිහට මෙන්නයි දෙන්න දැනගෙන. ඒ කර්මයම ගියා. අර මරන්නම ගිහිල්ලා මරන්නට එක්කන් ආපු නිසා යතුරුලේ යන්න සිටිලි පාල වෙනවා. අර සිටිවිලි ස්ටෙප් පහ නිසා ඒ පහම යන ඊට පස්සේ තමයි බලන්නේ අයියේ මම රහතෙක් නේ. ජීවිත ආසාව නැහැනේ. හයි මම යතුරුලෙන් ගියේ. හරිනේ. එදාට ඒක පස් පාරක් මම කරේ නැහැනේ. පස් පාරම ගිහිල්ලා මරන්න කියලා මැරුවේ නැන්නේ බේරුවනේ. ඒ බේරිච්ච මානසිකත්වයේ ඒ විදිහට සිටිවිලි පස් පාරම බේරනවා. අරිනි පාර බේරන්නේ නැහැ. යන්නේ නැහැ කියලා හිතනවා. අර අන්තිම පාර ඇටකටු කැඩෙන්න ගෙවන අන්න ඒ විදිහටම ඇටකටු කැඩිලා නිල් වෙන්නම වදිනවා.
ඒ මොහොතේ 이르දි තියෙනවා. හැබැයි යතුරුනේ යන්න මානසිකත්වය දෙන්නේ නැහැ. ඇයි අර වාර ගන්න පායිනේ. මෙතනත් පා තමයි එන්නේ. ඒ විදිහටම ඒ තැන්වල උන්වහන්සේ අස්ති කැඩෙනකොට උන්වහන්සේ අරකට සමවදිනවා. සමවදිනකොට උන්වහන්සේ වෙන මේ විදිහටම මගේ තාත්තගේ අත කැඩුවේ මම. අත කඩනවල කඩන්න බැලුවා. හරි අයියා ඒ කොටලා ඒ දරුවා අවුරුදු 25ක් විතර හදනකම් කොච්චර කන්ද බොණ්ඩ දීලා කොටලා අත හරි අයියාලු. ඊට පස්සේ අර ගා කස්සේ තියලා කකුලෙන් ගහලම කඩන්න. ටකස් දාලා. ඒ විදිහටම කඩන්නේ මේ කට්ටිය. එතන තිබිච්ච බඩු මුට්ටු තියලා බඩු මුට්ටු වලට ඉර කරලම කඩන්නේ. ඒ විදිහට ඒ ඔක්කොම දැනෙනවලු. අර ඒ කරපුවා ඒ විදිහටම කැඩෙනවා. කාටවත් අසාධාරණ කරනවා. පාරේ ඉඟන්නේ දැක්කාම මං කවදාකවත් දුක් වෙන්නේ නැහැ. එයා සසර පිංකලේ නැහැ. දාන පාරේ පිරුවේ නැහැ. පෝසත් වෙලා ඉන්න කාලේ අහිංසක මිනිස්සුගේ බඩගින්න ගැන කල්පනා කළේ නෑ. නිකන් යන ගම රුපියල් 100 කොලයක් කොහොම අවුඩකට දැම්මම බත්තයක් කනවා. එහෙම දෙන්නේ නෑ. කෝටිපතියෝ ගෙන්නලා ලක්ෂ ගණන් වීදම් කරලා පාටි දානවා. බාබිකියු කන්න දෙනවා. අර මනුස්සට මේ රතු කැකුළු බත් එක්ක අල කැල්ලක් කන්න බත්තයක් අරන් දෙන්නේ නෑ. එහෙනම් මට බත් හම්බෙලා නෑ. මෙහෙ ඉතිවිල්ලාගෙන කනවා. ඉතින් මොනව කරන්නද? මේ වෙන දේවල් ඔක්කොම අපි කරපු දේවල්. සසරේ තපස්වරු ඇසුරු කරලා තියෙනවා. තපස්වරුත් එක්ක ආශ්‍රය කරලා මාර්ගේ වඩලා තියෙනවා. ඒ නිසා හැමදාම අපේ භවයේ තපස්වරු සම්බන්ධ වෙනවා. කොහෙන් හරි තැනකින් තපස්වරු මාර්ග වෙනවා. කොහෙන් හරි පන්තිලට යනකොට මෙඩිටේෂන් සෙන්ටර් එකෙන් කොහෙන් හරි ආම්බුරම සෙට් වෙනවා. සෙට් වුණාම ආම්බුරන්ට අපි අත්තරින්නත් බෑ. අපිට ආම්බුර අත්තරින්නත් බෑ. අර කාල් කනෙක්ට් වෙනවා. සමහර අයට ආම්බුරු පෙන්වන්න බෑ තරහා යනවා. එයා ආම්බුරුන්ට කැමති නෑ. තපස්වරු ඇසුරු කරලා නෑ. ඒ නිසා එයාට ඇසුර ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලන්ට වැරදිච්ච තැන් ගැන අහගන්න කෙනෙක් නැහැ. නැවත අරකට. මේ සියලු දේවල් එන්න තමයි. සිල් ඇඳුම අඳින්න ඉතින් එයා කල්ලාතුව ප්‍රේර සංසාර සිල් කරලා තියෙනවා. ඒතකොට අර සුදු ඇඳුම දාන්න පුළුවන්. අර උපාසිකාවක් ඇවිල්ලා කිව්වනේ මෑ ස්වාමීන් මට මේව උරු නැහැ කියලා. ඇයි කියලා බෑ මං කොටකල්සන් ඇඳලා තමයි මට උරු කියලා. මට උරු නැහැ. වරදක් නෙමෙයි. එයා සංසාරේ උපාසිකාවක් විදියට බුදුරජාණන් වහන්සේලාගේ ශාසනවල සිල් අරන්නේ. උරු නැහැ, ඇඳුම උරු නැහැ, පාට උරු නැහැ. ඒකට දත්ත නැහැ. ඉතින් කරන්න කිසිම දෙයක් නැහැ. එහෙම නැති කෙනෙකුට දෙන්නත් බෑනේ. බුදුරජාණන් වහන්සේටවත් දෙන්න බෑ. දාරුකීරිය මහරහතන් වහන්සේට මහානකම දුන්නේ නැහැ බුදුරජාණන්. දෙන්න බෑ. සසරේ අටපිරිකර පූජා කළා නැහැ. තාපසයෙකුට හඳන සිවුරක් නාන කඩයක් වත් සිවුරක් දීලා නැහැ. ඒක බුදුරජාණන් වහන්සේ බලන්න බෑ. නිකන් අර හඳන කෑල්ලක් හරි පත් කඩයක් හරි මාලා එහෙමවත් දීලා නැහැ. සිවුරු පාටින් ලේන්තුවක් හරි මොනවාරි කාසාවත කෑල්ලක් දුන්නා නම් පැවිදි කරනවා. මොකවත් දීලා නැහැ. රහත් වෙන්න කුසල් තියෙනවා. ඒ ඉන්න මාන කරන්නේ නැහැ. ගී මට්ටමින් රහත් වෙන්න හරි. දැන් ඒ රූපේ දැක්කම මට තරහා යනවා නම් මම තරහා ගන්න නැහැ කියලා ප්‍රාර්ථනා කරන එක වටිනවා. හැබැයි ඊට වඩා තරහා ගන්න නැතුව ඒ රූපෙත් එක්ක මම ගනුදෙනු කරනවා. ඒක ඊට වඩා වටිනවා. දැන් කෙනෙක් එක්ක මට අමනාපයි. කමන්නේ මම මගහැරලා ඉන්න. මගහැරලා ඉන්න එක හොඳයි. හැබැයි එයාත් එක්ක අමනාප වෙන්නේ නැතුව මට ගනුදෙනු කරන්න පුළුවන් නම් ඉනා වෙලා කතා කරන්න පුළුවන්. එයාත් එක්ක තේ බොන්න පුළුවන්. අර ප්‍රාර්ථනාවට හරක ශ්‍රේෂ්ඨයි. ඒක ප්‍රැක්ටිකල් එකක්. ගොඩාක් අය ගේම තියෙනවා. අතුරත් එක්ක ගැටෙන්නේ නැහැ. හැබැයි ඉතකත් නැහැ. එහත් එක වාඩි වෙලා මඟුල් ගේ ඉන්නවා කැම කන්නේ නැහැ. වෙන මේසෙට තමයි යන්නේ. ඒක අර ප්‍රැක්ටිකලි එක හදාගන්න. හේතුව දැන් කාගේවත් අඩුවක් එයාට ප්‍රශ්නයක් වෙනවා මිස මට ප්‍රශ්නයක් වෙන්න බෑනේ. දැන් මිනිස්සෙක් භාගයට ඇඳන් ගියා කියලා මට ප්‍රශ්නයක් වෙන්න බෑනේ. ඒක යාගේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක මම එක ගැටෙනවා කියන්නේ මගේ දුර්වලකම වෙලානේ. දැන් මම යුරෝප රටවල් එහෙම ගියාම ඉතින් ඒ මිනිස්සුන්ගේ ඇසිරින් රටවල් ගියා මම බලන්නේ මොන මගේ පණවිඩේ මම කියලා මගේ පාඩේ මම වැටි කරගෙන ඉන්නේ. ඒවා අපට අදාළ නැහැ. මේ සමාජයක වාසය කරනකොට විශේෂයෙන් විජාතික රටවල් වාසය කරනකොට ඒ ලෝකේ අපි දකින හැම රූපයක්ම අපේ ජීවවල රෙකෝඩ් වෙනවා. ඇයෙන දේවල්, පේන දේවල්, හිතන දේවල්, දැනෙන දේවල්. එතකොට මම මගේ ගේ ඇතුළට අනවශ්‍ය දේවල් දාන්නේ නැහැ. දැන් ටයර් හතරක් මාරු කෙරුවොත් වාහනෙට අර කම්බි පෑදිලා, කැන්වස් පෑදිලා, කැඩිච්ච ටයර් හතර ගෙනල්ලා ඇතුළේ ස්ටොක් කරන්නේ නැහැ නේ. ඒක මොකටද මම කියන්නේ? අලුත් ටයර් දාලා ඒක විසි කරලා එනවා. ඒ වගේ අර බාහිර ලෝකෙන් ගේනකොට කිසිම දෙයක් ඇතුළට ගන්න නැහැ අපි. ඇසෙන්, කනෙන්, දිවෙන්, නාසයෙන්, සමෙන්, සිතෙන් පරිස්සම් වෙන්න
අපි සත්තු මරන්නේ මරලා දඩයන් කරලා කෑම කන්නේ. හැබැයි කඩේට ගිහිල්ලා අපි චිකන් පොත්තුවක් ඉල්ලනවා. හැබැයි ඒ කුකුලා මම මරලා නැහැ. ඒ කුකුලා මං වෙනුවෙන් මැරුවෙත් නැහැ. මම කෑවොත් කාපු නිසා දැන් මං වෙනුවෙන් මරලා. එතකොට මේ මරනකොට එයාට දැනෙච්ච වේදනාව ඒ කොටස මං ගෙවන්න ඕනේ. මං ගෙවන්න ඕනේ. හැබැයි කිසිම දෙයකට සම්බන්ධ මං කෑවනේ දැම්මට සම්බන්ධයක් තියෙනවා. මස් කියන තුවාලනේ. අම්මා කියනකොට පස්සේ තුවාල තමයි කන්නේ මිනිස්සු. අස කරගෙන. දැන් අලියෙක් දැක්කම මනුස්සට කෙලවැක් කැරිලා අලියා දුවගෙන ගිහලා අපලා එහෙම කරන්නේ නැනේ. අලියා දැක්කම මේ මනුස්සට කරන්ට් ඇදිලා කකුල්වත් පන්නේ නැතුවා ගන්න. වලායෙම වලෙක් දැක්කම දුවගෙන ගිහලා මස් කැල්ල කපා ගන්න නැනේ. වලා දැක්කම පණ එපා කියලා දුවන්නේ නැහැ. කුකුලෙක් දැක්කම වෙනස් නේ අපි. කුකුලා පස්සේ පන්න නයි වයින්සක සතේ. දැන් ආවෙත් පස්සේ පන්නගෙන ගිහලා අල්ලනවා. ඇයි අලියෙක් පස්සේ පන්නගෙන ගිහලා අල්ල ගන්නකො. දැවේ ඉන්න අහිංසක මහලු පුළුවන් තරම් කොක්ක දාලා අල්ලනවා. කිඹුලෙක් අල්ලගන්න කිඹුලෙක් අල්ලන්නේ. කිඹුලට බයයි. ඒගොල්ලෝ දන්නවා. අපිට වඩා ගොඩාක් දුර්වල අහිංසක සත්තු තමයි ඒගොල්ලෝ තල. සංඥාව සංස්කාරය නාම රූපය සලආයතනය. දැන් සලආයතන වෙනකම් ආවට පස්සේනේ මේ අස්වල් මාත්‍ය පරිප්පු. දැන් මේ ඔක්කොම පේන්න ඕනේ, ඇයෙන්න ඕනේ, දැනෙන්න ඕනේ, ඇඟෙන්න ඕනේ, සිතෙන්න ඕනේ. හැබැයි මේ ආයතන අයට එන්න කලින් එයා සංඥාවක් සංස්කාරයක් විදිහට තිබුණානේ. ඒ සංඥා සංස්කාර වලින් එන්න කලින් නාම රූප බවට තිබුණානේ. එතකොට ඊට කලින් අවිද්‍යාව වශයෙන් තිබුණානේ. එතනටම ගිහිල්ලා හදන්න පුළුවන්. හැබැයි එතනට ගිහිල්ලා හදන්න පිට මානසිකත්වයෙන් බෑ. එතකොට එයා ස්ථීර වශයෙන්ම පීඨ මානසිකත්වයෙන් ජීවත් වෙන ජීවියෙක් බවට පත් වෙන. එතකොට එයා එක දවසට එක වේලක් අරගෙන සමාධි සුවයෙන් බොහොම විවේකයෙන් ආයතන නිවලා ඉන්න කෙනෙක් ඉන්න ඕනේ. එතකොට තරංගය කියලා වැදුන ගමන්ම සංඥාවක් එනවා එයාට. එතකොට එයා බලන මේ සංඥාව මොකක්ද කියලා. මේ සංඥාව අසුවල් සංස්කාර බවට පත් වෙලා විවේක ගන්න ඕනේ කියන චෛතසිකයක් බවට පත් වෙනවා. ඊට පස්සේ මම නිදා ගන්න තැනක් හොයනවා, දෙපට සිවුර දා ගන්නවා, ඊට පස්සේ හැලවෙනවා. නිින්දක් බවට විවේකයක් බවට එකපත් වෙනවා. නිදාගත්තයි කියලා මානසික තෘප්තිය ලැබෙනවා. මම ආයෙ නැගිටලා භාවනා කරනවා. ඒකට අදාළ එක තමයි ආවේ. ඒතකොට සංඥාවෙන් මේ මොකොත් වෙලා නැහැ. කල්ලාතු දන්නවා යා. ඇයි මම විවේක ගන්නෙ? මට විවේක ගන්න අවශ්‍ය නැහැ. විවේක ගන්න මොකද කලේ නැහැ. මම දැනුත් ඉන්නේ සමාධිසුවේ විවේකෙන් තමයි. මේක තුළ මට සැනසෙන්න පුළුවන් කියලා අර සංඥාව අර නිදා ගන්න තැනට වෙනකන් යන්න දෙන්න මේක රිජෙක්ට් කරලා දානවා. මේක අර බීටා මානසිකත්වයෙන් බෑ. මොකද හේතුව දැන් මාත්‍යට මම අත් දෙකට මුන්නට මේම පොකුරු දෙකක් අරගෙන මත අල්ලන්න කියලා දානවා. මත කීයක් අල්ලයිද? 5 10 25 50 කීයක් අල්ලයිද? 500ක් උතර දැම්මනේ මාත් අල්ලන්න කියලා පොකුරු දෙකක් නේ. ඔහොම කරලා සමානට බලනවා ඇට දෙකක් තුනක් අවුල. මාත්‍යට බෝල දෙකක් කොහොම කළා දානවා. දෙකම අල්ලනවා. බෝදොට දෙකම අල්ලනවා නැත්නම් එකක් ටක් ගාලා අල්ලනවා. එකක් දානවා. අනිවාර්යයෙන්ම ඒ වගේ තමයි මේ බීටා කියන්නේ තප්පරයට 1000ක් වගේනේ. එතකොට මම මොන සිතවිල්ලද අල්ලන්නේ මොන සංඥාවද අල්ලන්නේ මොන සංඥාවට අදාළ ටිකද දැනගන්නේ. ලොකු ප්‍රශ්නයක්. බීටා කියන්නේ 3 to 7. තප්පරයට 3 to 7. හතක්නේ. බෝල දෙක තමයි එකක් කොහොමද අහුවෙන්නේ. එතකොට මට මගේ චෛතසිකය අට ගන්න කලින් ඒක රූපයක් බවට, ශබ්දයක් බවට, වර්ණයක් බවට, සිතුවිල්ලක් බවට, මොනවා එකක් බවට කන්වර්ට් වෙන්න කලින් දැන් මට අදහස් වෙන්නේ කාවාරි මතක් කරන්න නම් ඒ සංඥාව. ඒතර යන් රූපෙන්නේ මට ඉන්නේ. මට මගේ සංඥාවෙන් වෙන්න යන්නේ මට බැනපු දෙයක් මතක් වෙන්න නම් ඇහෙන්නනේ යන්නේ. මේ සංඥාවෙන් වෙන්න යන්නේ මහත්යට මොනවද කියන්න නම් කතාවක් වෙන්නනේ යන්නේ. ඒ සංඥාව වෙන්න යන්නේ මට මහත්යට තේ එකක් දෙන්න ක්‍රියාවක් නේ වෙන්න යන්නේ.
මට අතීතයේ වෙච්ච දේක් මතක් වෙන්න නම් යන්නේ. සිතුවිලිනේ ඉපදෙන්න යන්නේ. එතකොට මේ සංඥාව කොමක් බවට පත් වෙන්න යනවද කියන එක දැනගන්න, ඒ සංඥාවට අදාළ දේ දැනගන්න සිතුවිලි අඩු වෙච්ච පරිසරයක මානසිකත්වයක මම ඉන්න ඕනේ. නැත්තම් අර මුංගට මලු දෙකක් ඕමක් වෙනවා. මට අල්ලන්න කියලා දැම්මම ඕගාලනවා. කෝකද අල්ලන්නේ කියලා අපටවත් තේරෙන්නේ නැහැ. එන්න අර බීටා ගැමා ඇඩ්වාන්ස් ගැමා කොහොමදවත් බෑ. බෑ. ඇල්පත් අමාරුයි. තීටා එන්න අර අපේ අර පුංචි හාමුදුරුවෝ මගෙන් අහන ස්වාමීන් වහන්සේ මේ සිතවිල්ලක් ඇවිල්ලා සලආයතනට සම්බන්ධලා නාම රූප බවට පත් වෙලා ක්‍රියාවට එන්න කලින් මේක දැනගන්නේ කොහොමද? තමයි තීටා භාවනාව දුන්නා. සමාධි භාවනාව දුන්නා. ඒක තීටා. සමාධියේදී සිත සම්පූර්ණ ෂට් ඩවුන් වෙනවා. මේක සීරෝ වෙන්නේ නැහැ. සීරෝ වෙන්නේ නැහැ. හැබැයි ක්‍රියාත්මක නැහැ. නැකිටින්න ඉතෙනවා නැකිටින්න බෑ. අයිය අර කයට අර වේට් එක ගන්න බෑ. ඉතින් ඒක දුන්නා. ඊට පස්සේ මාසාන ඇයි සානසේක කරන්නේ මං කිව්වා දහන බෝලේ එකක් නම් අල්ලන්න පුළුවන්. දහන බෝල 100ක් නම් අල්ලන්න බෑනේ. කෝකද අල්ලන්නේ? ඒ ඉඳන් අර අල්ලන්න පුළුවන් තත්ත්වෙට මේක අඩු කරන්න ඕනේ. එයාව අඩු කරන්න බෑ. මෙයාව අඩු කරන්න පුළුවන්. ඒ ඉඳන් එළියෙන් එන ෆ්‍රීකවන්සි එක මට පාලනය කරන්න මේක යුනිවර්ස් එකෙන් ජෙනරේට් වෙන එකක්. හැබැයි මේක යුනිවර්සල් මැග්නටිසම් එකම තමයි බයෝ වෙලා තියෙන. හැබැයි බයෝ වෙච්ච නිසා සිතට කන්ට්‍රෝල් වෙලානේ. එහෙනම් මේක වෙනස් කරන්න පුළුවන්. මේක වෙනස් කරාම අපිට සංඥාව අඳුර ගන්න පුළුවන්. හැම චිත්ත වීතියක්ම චිත්ත කියන එක සිත සම්බන්ධ වෙලා. හැම චිත්ත වීතියක්ම චිත්තයට කලින් වීතියක්නේ. ෆ්‍රීකවන්සි එකක්නේ. එතකොට ෆ්‍රීකවන්සි ලෙවල් එක දැනගත්තාම ඒ ෆ්‍රීකවන්සි වල තියෙන data pattern එක දැනගත්තාම අපි දන්නවා මේක වෙන්න යන්නේ මොන සිතිවිල්ලද කියලා. ඊට පස්සේ මම කතා කරනවද, තේ බොනවද, අමනාප වෙනවද, සමගි වෙනවද, සමාව ගන්නවද? ඒ ඩිසිෂන් එක අරකේ තියෙනවා. ඒකේ තියෙනවා. සම්මානසලා එනවා සම්මානසලා හිතේම දැනගන්න. ඒතර ඒ ෆ්‍රීකවන්සි එකේ data එක තියෙනවා. ඊට පස්සේ මම චක්‍රාවලින් මොන චක්‍රාවේද දැන් ඇක්ටිවේට් වෙලා ඉන්නේ ඒකට සාපේක්ෂව යාගේ සිතුවිලි පැටර්න් එක වෙනයි. DNA එකේ තියෙනවා ක්‍රෝමෝසෝම් 23ක්. හැබැයි හැම ක්‍රෝමෝසෝම් එකෙම ලේයර් 7ක් තියෙනවා. එතකොට උස්ම රැල්ලත් ලේයර් 10 15 කියලා එන්න පුළුවන්. හැබැයි මේ ඉන්නේ නැහැ. රස 7යි, ස්වර 7යි, ශබ්ද 7යි, වර්ණ 7යි ඔක්කොම අතෙන් යන්නේ. සමේ තට්ටු 7යි. එතකොට උස්ම රැල්ලේ ලේයර් 7කට බෙදෙනවා. ඒ චක්‍ර 7යි. මූලාධාර, ස්වාදිස්ථාන, මණිපූරක, අනාගත, විසුද්ධි, ආග්නේ, ශාස්ත්‍ර. චක්‍ර 7යි. එතන ඔක්කොම 7න් යන්නේ. ඒ ඉඳ උස්ම රැල්ලෙන් අර 7ටම බල කරන්න පුළුවන් තරංග මට්ටම් 7 මේකේ තියෙනවා. ඒ 7ේ බේසික් ටික තමයි අපි කතා කළේ. ඒක ගොඩාක් ඇඩ්වාන්ස් තියරි එකක් තියෙනවා. නමුත් ඒ තියරි එක අපි කතා කළේ නෑ. ඒක ඉදිරි කාලේ කතා කරනවා අපි. එතකොට ඒ උස්ම රැල්ලෙන් අර එනර්ජි පවර් ස්ටේෂන් එහෙම නැත්නම් අපි කියන ශක්ති බලාගාර කියලා. කයේ ෂෝස් වෙලා තියෙන ඒ බලාගාර අතට මේක බලපාන. එතකොට මම ඉන්නේ අනාගත චක්‍රයට නම් සමවැදලා ඒකේ තියෙන ඔක්කොම ආදරය, කරුණාව, මෛත්‍රිය, දයාව, අනුකම්පාව, සත්ත්ව කරුණාව, ඒ වගේ මහා ගුණ තියෙන තැන හදවත. එතකොට අනාගත චක්‍රේ ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ් එකට තමයි මම සමවැදලා. එතකොට මම ගන්න data එක තීටා ගන්නේ තීටා කියන්නේ 3 to 7 3 to 7 data එක මම ගන්නවා සංඥාව දන්නවා. හැබැයි මම සමවැදලා තියෙන මේක නිසා අරයට මම බනින්න ඕනේ. හැබැයි බනින්නේ නැහැ, මම සමාව දෙනවා. දොස් කියන්න ඕනේ, ಗುಣ කියනවා. තරවටු කරන්න ඕනේ. ශබ්ද නැතු ඉවසගෙන ඉන්න මොකවත් කියන්නේ. ඇයි මේකට සමාව දෙලා ඉන්නේ? එතකොට මගේ ශක්ති බලාගාර වලින් කොමන ශක්තියද දැන් මම භාවිතා කරන්නේ? එළියෙන් එන තරංගයේ ධාරිතාව මොකද්ද? ඒක මේකට සම්බන්ධ වෙලා තමයි ජෙනරේට් වෙන්නේ. මොකද්ද ඊළඟට මම කරන්න යන්නේ කියන එක. ඒක කලින් දැනගත්තාම එන තරංගයේ දැනෙනකොටම ටග්ගල් මේක වෙනස් කරනවා අරක. චක්‍රා වෙනස් කරනවා. ඒකට සාපේක්ෂව වර්ග කන්වර්ට් වෙනවා. දැන් වේව් එකක් එනවා. FM රේඩියෝ එකක් තියෙනවා. බලාගෙන යනවා. FM රේඩියෝ කියන්නේ කය. අපේ කය. FM රේඩියෝ එකක් තියෙනවා. වේව් එකක් එනවා. 85ට ඇල්ලුවොත් ප්‍රවෘත්තියක් ඇහෙනවා. 100කට අල්ලන්න ටගල්. ඔහම කරත් 100කට. කරපුවම අන්න
අජාසත් ජාතකයේ බණක් ඇහෙනවා. 101ට આવුච්ච කමන්නේ. ඔහොම පොඩක් 111ට දානවා. 111යි දෙකට තියෙනවා. තිබ්බම පිරිතක් ඇහෙනවා. 121ට කරපුවා සින්දුවක් ඇහෙනවා. නැච්ච ගීත. එතකොට මගේ කයේ චක්‍ර 7කින් එනර්ජි එක ස්ටෝර් වෙලා තියෙනවා. මානසිකත්වයන් 7ක්. කොයි වෙලෙත් ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. එළියෙන් ගන්න උස්ම රැල්ලේ ඒ එනර්ජි එක අතට කන්වර්ට් වෙන්න පුළුවන්. ඩිවයිඩ් වෙන්න පුළුවන්. වෙන් වෙන්න පුළුවන් හැකියාව ඒ උස්ම රැල්ලට තියෙනවා. එතකොට එයා මොකද කරන්නේ? ඉඩා පිංගලා කියලා චන්ද්‍රනාඩි සූර්යනාඩි කියලා නහස් දෙකෙන් එයා ඇතුළට ගන්නවා. කෝකද බ්ලොක් වෙලා තින්නේ අනිත් එකිනට බලය වැඩි. ඒකට අදාළ චක්‍ර තුනෙන් තමයි සිතුවිලි හැදෙන්නේ. චන්ද්‍රනාඩි ඇක්ටිව් වුණොත් උඩ තියෙන චක්‍ර තුනට තමයි බලය තියෙන්නේ. එතකොට ඒකට සාපේක්ෂව කරුණාවේ මෛත්‍රියෙන් ආධ්‍යාත්මිකව ප්‍රඥාවේ විමසලා තීරණ ගන්නවා. මේක ඇක්ටිව් වෙච්ච වෙලාවේ එයා ටිකක් කලබලයි දරදඬුයි යට තියෙන චක්‍ර වලින් අවදි වෙන්නේ කුණ්ඩලිනි මූලාධාර වලින් තමයි අවදි වෙන්නේ ටිකක් දරදඬු ස්වභාවය වැඩි යාවි. එතකොට අපේ ඇසිරීම පවා අපේ කයේ තියෙන බයෝ එනර්ජි පාටිකල් එක තමයි තීරණය කරන්නේ. එතකොට මේ එනර්ජි පාටිකල් එක එකම පොදියක් වගේ නෑ. ඒගොල්ලොත් එක එක ලෙවල් වලට වෙන වෙනම ස්ටෝර් වෙලා තියෙනවා. එතන මොන ගබඩාවෙන්ද මම එනර්ජි එක ගන්නෙ? ඒ මොහොතේ තියෙන ෆ්‍රීකවන්සි එක මොකද්ද? ඒ දෙක ඇටච් වෙලා තමයි අර ෆ්‍රීකවන්සි එක ජෙනරේට් වෙන්නේ. ඒකට අනුව තමයි පේන්නේ, ඇයෙන්නේ, දැනෙන්නේ, හිතෙන්නේ, කතා කරන්නේ ඔක්කොම. අර ගෙදර මාත්‍යේ කාවල තරහා ගිහලා ආපු ගමන් මල් පොච්චි අරන් එහෙම ගෙවලු පොලේ. දුන්නලු කකුලේ මුට්ටියට එකක්. ටීවී කැල්ලුවලු අතරියලු රිමෝට් එක ගත්තලු ඒක පැත්තක තිබ්බලු වීදුරුවරන් පොලේ ගැව්වලු. නෝන හොඳට බලාගෙන හිටියලු. එයාට මාර්ගයේ හොඳට අවබෝධයි. ගොඩක් කට්ටිය කියන එයා සෝතාපන්නයි කියලා. මාත්‍යෙන් ඇඟවල ඇයි රිමෝට් එක ගැව්වේ නැත්තේ? ඇයි වට අර නාට්‍ය දෙවෙනි කොටස බලන්න ඔබන් එකක් නැහැනේ නේද? ඊට පස්සේ ඔළුව කනවා. ටීවී එක ඇදුවේ ඇයි? ඊයේ සතියේ නාට්‍ය දෙවෙනි කොටස තියෙන හදනේ තව පැය භාගයකින් ඒක බලනකම් කඩලා බෑ කියලා නේද? මල් පෝච්චියේ රුපියල් 150යිනේ. එන්න ඒක පොලේ ගැව්වා. එතකොට බලන්නේ ආ ද්වේෂයෙන් පොලේ ගන්නකොට පවා 100 තිබිලානේ. මේක ගාලා බෑ. මේක ගැව්වම නාට්‍ය ඉතුරු කැල්ල බලන්නේ කොහොමද? රිමෝට් එක ගත්තම බෑ. වීදුරුවක පොලේ ගැව්වා. එයා වහදිලා බලන්නේ. ඒ කියන්නේ එයාගේ කයේ කුමන ශක්තියද භාවිතා කරන්නේ ඒකට සාපේක්ෂව 100 පවතිනවා. පල්ලයට ගියොත් 100 නැහැ. උඩට ආවොත් දැන් අනාගත විසුද්ධිය ආග්නේ ශාස්ත්‍ර කියන මේකේ හතරෙන් කෝකෙන් සිතවිලි ආවත් එයාගේ සිතවිලි යාට කන්ට්‍රෝල්. එයා දන්නවා මම මොනවද කතා කරන්නේ කියලා. එයාගේ ආත්ම ගරුත්වය බේරලා නැවත එක්ස්කියුස් කරලා යාත් එක සමගි වෙන්න පුළුවන් පැටර්න් එකකට තමයි කතා කරන්නේ යා. එතන එහාට යන්නේ නැහැ. අනවශ්‍ය විදිහට කතා කරන්නේ ඇසිරෙන්නේ නැහැ. එයාගේ අර එනර්ජි එක කන්ට්‍රෝල් එකේ තියෙන්නේ. ඒ ශක්තිය පාලනයකට යටත් වෙලා තියෙන්නේ. මේ කයේ ඇනටොමි එක බුදුරජාණන් වහන්සේගේ ඇනටොමි එක. හැබැයි සාමාන්‍යයෙන් ඔය එකක්වත් මම වැඩි වෙන්න පුළුවන්. මම මානසික අහන්නේ. දැන් ඕවා තපස් මානසිකට උන්නාන්සේකට මිසක් ඕවා සූත්‍රවල නෑ. සූත්‍රවල තියෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේගේ තියෙන ශ්‍රේෂ්ඨත්වය තමයි අර තාපසයෙක් දැන් අපිට තේරුණාම අවබෝධ වුණාම අපි අපිට තියෙන සිංහල වචන වලින් මේක කියනවනේ. එහෙම කියලා නෑ. එහෙමයි. බුදුරජාණන් වහන්සේ කියලා තියෙන බුදුරජාණන් වහන්සේට වැටහිච්ච ක්‍රමය සහ බුදුරජාණන් වහන්සේ අනිත් බුදුරජාණන් වහන්සේලා දේශනා කරපු ක්‍රමයක්. ඒක පිටුපහලා නෑනේ. ඒ ක්‍රමෙටම කියලා. ලෝභ සාගත, දික්ටි සම්ප්‍රයුක්ත, සසංකාරික සිත. ඊට පස්සේ ආයත කියන්නේ ලෝභ සාගත, දික්ටි සම්ප්‍රයුක්ත, සසංකාරික, අසංකාරික සිත. දැන් මේක කාටද තේරෙන්නේ? එතකොට ඒ ලෝභ සිතට ලිමිටඩ් වර්ෂන් එකක් තියෙනවලු අන්ලිමිටඩ් සසංකාරිකයි අසංකාරිකයි. ලිමිටඩ් වර්ෂන් එකක් තියෙනවලු අන්ලිමිටඩ් වර්ෂන් එකක් තියෙනවලු. එතකොට දික්ටි සම්ප්‍රයුක්ත දික්ටි සම්පවිත්ත ඒකට අර දෘෂ්ටි සග්ගත වෙලා ඒක ඒමමයි කියලා විශ්වාසයෙන් කරන අවස්ථා තියෙනවලු. ඒක දෘෂ්ටියක් බව දැනගෙන කන්ට්‍රෝල් එකෙන් කරන අවස්ථාවකුත් තියෙනවලු. එතකොට ඒක දෘෂ්ටියක් විදිහට ගන්නවලු දෘෂ්ටියක් නොවන විදිහට ගන්නවලු.
ඒකට කන්ට්‍රෝල් එකක් තියෙනවලු කන්ට්‍රෝල් එක නැතුව තියෙන වෙලාවලුත් තියෙනවලු. පාලනයකට යටත් වෙන වෙලාවලුත් තියෙනවලු. ඒක මෙයාව පාලනය කරන වෙලාවකුත් තියෙනවලු. හැබැයි මේ හැම එකක්ම බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන අර විදියට. හැබැයි මේවා අපිට අර පොත්පත් එක්ක සංසන්දනය කරන්න බෑ. මේක මේ විදිහටම පොතෙන් ඔප්පු කරන්නත් බෑ. ඇයි පොතේ තියෙන වෙන පැටර්න් එක. දැන් බුදුරජාණන් වහන්සේ බුදු වුණේ ඇයි කියලා ඇහුවොත් සියලු සත්වයෝ සසර දුකෙන් නිදහස් කරන්න. ඇට මස් ලේ නාර ස්තන් දීලා ගෞතම බුදුරජාණන් වහන්සේ නමින් උන්වහන්සේ බුද්ධත්වයට ආවේ මේ සියලු සත්වයෝ සසරෙන් නිදහස් කරන්න. අඟුලිමාල 999 මරුවා ඒ බුදුරජාණන් වහන්සේ අනුකම්පා කළ සමාව දීලා එයාව රාහත් කෙරුවා. ඇයි එන මංගල සූත්‍රයේ බාලය අසුරු කරන්න එපා කිව්වේ? මාර වැඩි. එතකොට බාලය අසුරු කරන්නේ නැත්නම් එතකොට බුදුරජාණන් වහන්සේ බුදු වුණේ ඇයි? කාටද මේක කියන්නේ? රාතුන්ට විතරක් නම් මේක කියන්නේ. එතකොට රාතුන්ට බණ කියන්නේ ඇයි? දැන් අපිට රට පැටලෙනවද නැද්ද? ඒතොර බුදුරජාණන් වහන්සේ අදටත් සමහර දේවල් ඇයි කිව්වේ කියලා අපි දන්නේ නැහැ. 84000 කියන්නේ වාසක මාත්‍ය 1 2 3 4 කියලා ගත්තොත් 500ක් කියන්නේ කොච්චර ලොකු ප්‍රමාණයක්ද? 1000 කියන්නේ ඉම්පොසිබල් නේ මතක තියාගන්න. සූත්‍ර 10ක මාතෘකා මතක තියාගන්නත් බෑනේ. 84000 කියන්නේ මෙලෝ දෙයියෙකුට මතකේ තියෙනවා. එහෙනම් බුදුරජාණන් වහන්සේ මේවා කියලා නැහැ කියලා අපිට තීරණයක් ගන්න පුළුවන්ද? වහාටි වෙලා පෙරළුවොත් කොතන හරි තැනක තියෙනවා. එක මිනිස්සෙක් ඇහුවා ඊමේල් එකක් දාලා ලොකු ස්වාමීන් වහන්සේට මට කතා කරන්න ඕනේ. අවස්ථාවක් අනිවාර්යෙන් දෙන්න ඕනේ. එච්චරයි තියෙන්නේ ඊමේල් එක. ඉතින් අනිවාර්යෙන් දෙන්න කියනවනේ. ඉතින් දෙමු ආතා ගන්න කෝල් එකට අරන් දෙනකොට. මම තෙරුවන් සරණයි මම ලොකු සායනාති නෑ නෑ. තෙරුවන් සරණයි කියනකොට මම දන්නේ ලොකු සායනාති කියලා. මම ලොකු සායනාති කියන්න ඕනේ නෑ. මොකද පුතේ ප්‍රශ්නේ? ස්වාමීන් වහන්සේ මේ ප්‍රාණය ගැන ඔබ හැමතැනම කියනවානේ. ත්‍රිපිටකේ කොයිවත් ප්‍රාණය ගැන නෑනේ. මොනවද කරන්නේ? මම ත්‍රිපිටකේ සම්පූර්ණ මේ අධ්‍යයනය කරලා ඉන්නේ. මම රටේ ඉන්නේ. ඒ කාලේ මම මේ පිරිවෙනක ඉගෙනුවා මම. ත්‍රිපිටකය ගැන මම හොඳටම දන්නවා. කොයිවත් ප්‍රාණය ගැන නෑ. ඊපස්සේ ප්‍රාණය ගැන කතා කරන එක ත්‍රිපිටකේ කොයිවත් නෑනේ. ඒක මට දැනගන්න ඕනේ. ඒ මාත් සිල්ෙම ගන්න. ඔව් මම සිල් ගන්නවා. කොච්චර කාලෙ? මම දැන් අවුරුදු 8ක් විතර සිල් ගන්නවා. පළවෙනිම ශික්ෂාපදෙම පාණාතිපාත ප්‍රාණය කියන එක තමයි කියන්නේ කියලා. සම්මාර වැඩේ. ඒකට අවුරුදු 8ක් මම ප්‍රාණය ගැනද මං කියලා තියෙන්නේ. ඔව් ප්‍රාණය නසන්නේ, පරපණ නසන්නේ, ප්‍රාණඝාත කරන්නේ. ඒ ප්‍රාණය ගැන තමයි සමාදම් වෙලා තියෙන අවුරුදු 8ක්. දැන් තියෙනවද ත්‍රිපිටකේ? ස්වාමීන් වහන්සේ තියෙනවනේ. මම සූත්‍රයේ මම පන්තිල් පද පහ තියෙනවනේ. දැන් අරින්නද ප්‍රශ්නේ? ස්වාමීන් වහන්සේ මට සමා වෙන්න මේ පොඩ්ඩක් කලබල වුණා. පොඩ්ඩක් නෙමෙයි හොඳටම කලබල වෙලා ඊමේල් එක දැක්කම අපිට තේරෙනවා. ගොඩක් කලබල වෙලා. පස්සේ සද්දා වුණා. ඒ කියන්නේ යා පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියනකොටත් හැම සූත්‍රෙම තියෙනවනේ ධම්සප්පවති සූත්‍රෙ නෑ මේකෙම ප්‍රාණඝාත ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ. ඒතර ප්‍රාණ කියන්නේ පණ කියන එක යට අවු වෙලා නෑ. කියලා විතරයි. පන්සිල් පදපා සමාදන් වෙනකොට හැම මොහොතෙම අපි කියනවා ප්‍රාණඝාත කිරීමේ වැළකීම. ඒතර ප්‍රාණය ගැන කියලා නේ බුදුරජාණන් වහන්සේ. මම කිව්වේ නැහැ කියලා අර මම කියන විදිහට කියලා නෑ. බුදුරජාණන් වහන්සේ කියලා ප්‍රාණය ගැන අපිට අවු වෙලා නෑ. අන්තිම බුදුරජාණන් වහන්සේ එක තැනක දේශනා කරනවා මේ මානවී මම මේ මහා ඇටේරියා වනේ රෝස වනයක්නේ. ඒ වනේ අතර කොළ ටිකක් අරගෙන මෙන්න මේ කොළ ප්‍රමාණය විතරයි මම දේශනා කරේ. මේ වනේ වගේ තියෙනවා. ඒක දේශනා කළේ නෑ මම කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ දන්නා මේ මාර්ගයේ වඩන කට්ටිය මේක අර නොකියපු ටික අවබෝධ කරගනි. මම මේ කොළ ටිකනේ කිව්වේ. වනයක් කිව්වේ නෑනේ. ඒ වනේ තියෙන ගොඩාක් දේවල් සයන්ස් ඒවලන්ට හම්බෙයි. ඒගොල්ල තේර ගාතාවක් විදියට, තේරි ගාතාවක් විදියට, තමන්ගේ අවබෝධයක් විදියට ඒගොල්ල දේශනා කරා. නිවෙනවනම්, කෙලස් දුරු වෙනවනම්, ඒ ඔක්කොම ධර්ම විදියට පිළිගන්න කියලා තවත් සූත්‍රයක කියලානේ. පොතේ තියෙන්නම ඕනේ නෑ. හැබැයි ඒක හැයෙනකොට නිවෙනවනම්, ආශ්‍රව දුරු වෙනවනම්, ඒ ඔක්කොම නිවැරදි මාර්ගය විදියට පිළිගන්න කියලා. එහෙනම් ඒ කැටගරියට ඒ ඔක්කොම ඉන්ක්ලූඩ් වෙනවා. අන්තර්ගත වෙනවා. බුදුරජාණන් වහන්සේ 84000ම පොතේ කියලා තව තැනක බුදුරජාණන් වහන්සේ පොතේ තව එකක් කියනවා. මම කියනෙන්ද පිළිගන්න එපා කියලා. ඒ 84000 මම කියනෙන්ද පිළිගන්න එපා. මම බුදුරජාණන් වහන්සේන්ද පිළිගන්නත් එපා.
මම සම්මා සම්බුද්ධත්වයට පත් වුණා කියලා මේව විශ්වාස කරන්නත් එපා. මේව හරිද? ගැළපෙනවද? මගේ කෙලෙස් දුරු වෙනවද? මම නිවෙනවද? කාලාම වැසියෝ වාගේ ටිකක් සාකච්ඡා කරලා ගලපලා ඊට පස්සේ පිළිගන්න කියනවා. gediya පිටින් ගන්න එපා කියලා කියනවා. එතකොට පොතේ තියෙන දේවල් පවා බුදුරජාණන් වහන්සේම කියනවා මම කිව්වයි කියලා ඒක පිළිගන්නත් එපා කියලා. ඒතර කෝකද අපි පිළිගන්නේ? පොතේ තියෙන දේද පොතේ නැති දේද? කෙලෙස් දුරු වෙනවා නම් ආශ්‍ර දුරු වෙනවා නම් මම මාර්ගඵල වලටපත් වෙනවා නම් ඒවා තමයි මම පිළිගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ සියල්ල දත්නේ. මොන භාෂාවද බුදුරජාණන් වහන්සේ නොදන්නේ? මොන අකුරු ශාස්ත්‍රයේද නොදන්නේ? ඇයි බුදුරජාණන් වහන්සේ ලේඛනගත කරේ නැත්තේ? මාර්ගය ලියන්න බෑ. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහිති. එක එක්කෙනාට තම තමන්ගේ නැනනුවනට පමණ තේරෙන සුළුයි. ඒක කිව්වේ බුදුරජාණන් වහන්සේ ශ්‍රී මුඛයේ. එතකොට මම ආනාපාන වඩනකොට මට තේරෙන විදියයි මේ අම්මා වඩනකොට මේ අම්මට තේරෙන විදිය එකයිද? එතකොට ඒක ඔක්කොම පොතේ නෑ කියලා කිව්වොත් හරිද? බුදුරජාණන් වහන්සේම කියනවානේ මම කියන දේ මමම කිව්වත් ආග්නෙන 500ට තේරෙන්නේ ඒ අයගේ නැනනුවනට. එතකොට 500 ආකාරයෙන් තේරෙන්නේ. ඒතර 500ම ලියන්නේ කොහමද? ඒතර පොතේ නෑ කියන තර්කය මට ගේන්න බෑ. ඇයි? එක විදිහටම තේරෙනවා නම් පොතේ ලියන්න පුළුවන්. එහෙම තේරෙන්නේ නෑනේ. එතකොට 5000 කාගෙන ඉන්න මහා සූත්‍රේ 5000කට 5000ක් ආකාරයෙන් තේරෙනවා. සූත්‍ර 5000ක් ලියන්න එපා. මෙච්චර කට්ටියට මේ විදිහට තේරුණා කියලා ලියන්න බෑ. එතකොට එකක් ඇති 4999ක් පොතේ නෑ. එතකොට ඒ කට්ටිය කියපු දේවල් පොතේ නෑ කියලා තමයි අපිට කියන්න ඕනේ. එකක් තමයි සෙට් වෙලා තියෙන්නේ පොතට. ඒක හරි ඒක පොතේ තියෙනවා අනිත් ඒවා නෑ. එහෙම වෙන්නේ නැද්ද පාදම? එක භික්ෂුන් වහන්සේ නමක් මගෙන් ඇහුවා ස්වාමීන් වහන්සේ මේ කියන ආනාපාන සති සූත්‍රයේ 16ක් තියෙන ස්ටෙප්. පොතේ 16ක් තියෙන බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඉතින් ඒ ස්ටෙප් එක කලපනකොට මේක ටිකක් අර ගැලපුම මදි කියලා කිව්වා. මං කව තේරි ගාථා 84කට ගැලපෙනවද? නැහනේ. නමුත් තේරි ගාථා අපි කොම් පිළිගන්නවනේ. ඇයි ඒ රහතන් වහන්සේලා ඒ රහත් තෙරණියන් වහන්සේලා මාර්ගයේ ප්‍රත්‍යක්ෂ කළ රහත් වෙච්ච විදිය ඒගොල්ලෝ කියනවනේ. ඒගොල්ලන්ගේ වචනවනේ. ඒවා ලියලා තියෙනවා. හැබැයි ඒක 84000 නෑ ඒක. ඉතින් මමත් මේ තේර ගාතාවක් කියන්නේ. මම වාඩිලා අවුරුදු 45ක් වඩලා මට තේරිච්ච විදියක් මේ කියන්නේ. මේක පොතේ නෑ. මේක හිතේ තියෙන එකක්. ඒ හින්දා 84000 පොතේ තියෙන එක ගන්න මගේ තේර ගාතාවක් විදිහට අකමැත්තක් නැත්තම් මේක ගන්න. අකමැත්තක් නැත්තම් ගන්න. අකමැති නම් අර 84000 අරගෙන මෙච්චර කාලේ 2600ක් අපි පූජේ බුද්ධ කියාවේ මල් පූජක ඒ විදිහට යන්න. ප්‍රශ්නයක්වත් නෑ. කෙනෙකුට අවබෝධ වෙච්ච විදිය, තේරිච්ච විදිය කියන්න නිදහස තියෙනවනේ. කැමති නම් පිළිගන්න පුළුවන්. අකමැති නම් නොපිළිගන්න පුළුවන්. ඒ නිදහස අපිට තියෙනවනේ. ඇයි අපි ගැටෙන්නේ? දැන් මහත්යාට කායානුපස්සනාව තේරුණා. ඒක ගලපනකොට බටහිර වෛද්‍ය විද්‍යාවට පටහැනියි. ප්‍රශ්නයක් නෑ. ඉතින් මහත්යා නිවුනේ ඒකෙන්නේ. ඒ හින්දා අපි ඒක පිළිගන්නවා. බටහිර වෛද්‍ය විද්‍යාවේ ඇනටොමි වල MBBS වල පොත්වල සිලබස් වල ඒක තිබුණ නැහැ කියලා වල අපිට ප්‍රශ්නයක් නැහැ. ඇයි MBBS කරපු කට්ටිය කවුරු රාහතුන්නේ නැහනේ. හැබැයි මාත්‍යා කියන ඇනටොමි එකේ මාත්‍යා රාහත් වෙලානේ. එහෙනම් මේ ඇනටොමි එක අපි පිළිගන්නවා. එහෙමනේ. හරි සරලයි. අපිට ඕන එකක් අහන්න පුළුවන්. පිළිගන්නවද නැද්ද තීරණය ගන්න නිදහස අපිට තියෙනවනේ. ඇග්‍රීමන්ට් අත්සන් කරලා නැහැනේ. හිතලා තේරුම් අරගෙන ඒක පිළිගත්තාම ඉවරයි. සමහර ස්වාමීන් වහන්සේලාට අපි කතා කරන්න වෙනවා. ඔබ වහන්සේලාගේ මාර්ගය ගැන කතා කරන්න කියන උන්වහන්සේලා වඩපු විදිය. දැන් රාගය එක වික්ෂුවක් දැකපු විදියක් තියෙන එක හරි අසාමාන්‍යයි. උන්වහන්සේ ඒකම තමයි නිරෝධ කරලා තියෙන්නේ. උන්වහන්සේ කියන්නේ ඉතින් රාගය කියන්නේ චෛතසිකය. ස්ත්‍රියක් පිළිබඳව වටිනාකමින් යුක්ත චෛතසිකය. ඒ චෛතසිකයව මම නිරෝධ කළේ නෑ ස්වාමීන් වහන්සේ. මම බැලුවා ඒ චෛතසිකයයි. ඒක ආවම මේ හිතනවා මේ වගේ සිතුවිලි නෑ. සිතවිල්ලක් ආවනේ හරි. වෙන සිතවිල්ල මම හිතනවා කියන්නේ උනද වෙන සිතවිල්ලක් හිතලාලු. 84000 ක බුදුහාමුදුරු දේශනාවම හොඳ එකක් හිතුවාම ඒක හරහා සිත යන්න ගියාලු මේක දිනනලු. ටේක් ඩයිවර්ෂන්. ඩයිවර්ට් කරාය. එයා ඔයාගත්ත ක්‍රමයක්. ඒකට උන්වහන්සේ කියන ආචාර්යයන් වහන්සේ කිව්වනේ චෛතසිකයක් අට ගන්නකොට සීය පවත්වන එක දක්ෂකම. හැබැයි ඒ චෛතසිකය අපට අනතුරුදායක නම් සීය පවත්වගෙන ඒක මේන්ටේන් කරන්න එපා. අනතුරුදායක නැති චෛතසිකයකට වෙනස් වෙන එක ඊට වඩා දක්ෂකමක් කියලා සක්කෝ ගුණයක්, භික්ෂුවගේ දක්ෂ ගුණයක් කියලා
මේක පාවිච්චි කරලා ස්වාමීන් වහන්සේ අරක අතුරුදහන් වුණානේ. දේශයක් ආවලු තිබ්බලු මෛත්‍රිය කරුණාවක් වගේ හොඳ ලස්සන එකක් ගත්තලු ඒක දිගේ යන්න ගියාලු මේක අතුරුදහන් වුණාලු. එතකොට දැන් ඒ ක්‍රමේ පොතේ නැහැ. නමුත් දැන් උන්වහන්සේ රාගය නිරෝධ කරලානේ. නැවත උන්වහන්සේගේ භවයේ රාගයට ස්පර්ශ වෙන්න බැරි විදිහට රාගයට ඇනගාලා නවත්තලානේ. දැන් මේක වැරදි කියලා කියන්නේ කොහොමද? 84000 කටපාඩම් කරපු කට්ටියක් නවත්තන්න බැරි එකක් උන්වහන්සේ නවත්තලානේ. ඒක තේරගතාවක්. උන්වහන්සේ වඩපු විදියක්. උන්වහන්සේ ආශ්‍රව දුරු කරපු විදියක්. කෙලෙස් සඳුරගෙන ඒක විසඳපු විදියක්. ඒක උන්වහන්සේට සාපේක්ෂව හරි. ඒක පොතේ නැත්නම් අපි පොතක් කරන් ලියමු. දැන් ඉතින් පොතේ තියෙනවානේ. ඔප්තොමොලොජි කියන මේ ඇස කියන ඒක ආයතනයේ ගොඩාක් අනිත් ආයතනවලට වඩා සංවේදී වැඩි. රූපය ශක්තියක් වැඩිපුර සේ වෙන්නේ ආයතනේ සිතට පස්සේ. රූපයක් මට නිකන් බලන්න බෑ. දැන් මේ බාහිර ලෝකයේ තියෙන රූප මට පේන්න ඕනේ නම් ඒ බාහිර රූපයෙන් එන තරංග මගේ ප්‍රාණ ශක්තියත් එක්ක මිශ්‍ර වෙලා අනුමත වෙන්න ඕනේ. එතකොට කන කෑමවල සීනි තියෙනවා, පිටි කෑමවල සීනි තියෙනවා. හැබැයි ඒ සීනි නිකන් ග්ලූකෝස් වෙන්නේ නැහැ. අග්නියාසය හරහා යන්න ඕනේ, ඉන්සුලින් ලැබෙන්න ඕනේ, අනුමත වෙන්න ඕනේ. මේගොල්ලන්ට SLS හරි, මේගොල්ලෝ එලිජිබල් සුදුසු ඉන්න. ඊට පස්සේ ඒක ග්ලූකෝස් වෙනවා. ග්ලූකෝස් කට්ටියට වැඩි වෙනකොට නිකන් ග්ලයිකෝජන් වෙන්න බෑ. ඒකට ග්ලයිකෝජන් වෙන්න නැවත කෙමිකල් එකක් තෙමෙන්න ඕනේ. ඊට පස්සේ අර 10 කොළ 100ක් දුන්නාම 10 කොළයක් හම්බ වෙනවා වගේ අරවා එකතු වෙලා එකක් බවට ග්ලයිකෝජන් වෙනවා. එතකොට මේ කයේ හැම පියවරක්ම හෝමෝන් වලින්, රසායනික දිය වලින්, බයෝ එනර්ජි පාටිකල් එකකින් අප්‍රූවල් එකක් මස්ට් අනිවාර්යයෙන් වෙන්න ඕනේ. අප්‍රූවල් නැත්නම් රිජෙක්ට්. ලේවල අවුරුදු 20ක් හිටියත් පැක් වෙන්නේ නැහැ. ලේවල තමයි නැයි ඉන්සුලින් ලැබිලා නැහැ. ලේවල තමයි ඉන්නේ. වකුගඩු වලින් බෙරිලා මූත්‍රාසයෙන් යනවා සීනි අම්මතනම කූඹි. කැසිකලි කරලා. ඇයි අප්‍රූවල් එක දෙන්නේ නැහැ. ඉන්සුලින් ලැබිලා නැහැ. එතකොට අනුමැතිය ලැබෙන්නේ නැත්නම් මේ කයේ කිසිම දෙයක් අඳුනගන්නේ නැහැ. මේක තමයි concept එක. එතකොට මේක කායානුපස්සනාවේ මේ කය කියන ස්ට්‍රක්චර් එකේ තියෙන ඊටාම වැදගත් එක අවස්ථාවක්. එතකොට මෑනියෝ කියනවා මේ ඇයෙන් දැක්කාම රූප පේන්නේ නැහැ. ඒ රූපය අනුමත වෙන්න ඕනේ. අප්‍රූවල් එක. එහෙනම් මගේ සිතින් මොකද්ද දන්නේ ඒක කියලා අදහසක් ඇවිල්ලා. ඒ අදහසට සාපේක්ෂව තරංගයක් ඇයෙන් එළියට ගිහිල්ලා අරක වැදිලා ඒ අණුත් එක්ක මිශ්‍ර වෙලා මගේ බයෝ එක කියලා වැදුනාම මගේ බයෝ එක මිශ්‍ර වෙනවනේ. දැන් අර තියෙන රූපේ අණුවල තියෙන රූප කලාපවල තියෙන වර්ණ රූප ඇඩ තල මේ ඔක්කොම අරකින් කැප්චර් වෙලා ඒකල වැදුනාම එන්නේ මගේ බයෝ එක මිශ්‍ර වෙලානේ. අප්‍රූවල්. චක්කු ප්‍රසාදේ බයෝ එක මිශ්‍ර වෙලා ආපු නිසා අඳුන ගන්නවා. ඇතුලේ තියෙනවා මෙන්න මේම ආවෝ සංඥාවක් ඒක මේ වගේ එකක් කියලා. ඇතුලෙන් කියනවා මේ ඇවිල්ලන්නේ අසුවලා කියලා. දැන්නේ දැක්කේ. හැබැයි ගිය මාසෙත් මෙයා ආවා. ගිය අවුරුද්දෙත් ආවා. පෙරේද ආවා. අම්බ වුන්නේ නැහැ. හැබැයි ආවයි කියලා පණිවිඩය හම්බුණානේ. ඒකක් තියෙනවා DNA. ඒකට අනුව මම තීරණය කරනවා අර මාත්‍ය නේද? ගිය සතියාවේ මාත්‍ය මාස 3කට කලින් තාවා. ගිය අවුරුද්දේ තා. පෙරේද ආවා මට හම්බුන්නේ නැහැ. අදිසි ඇවිල්ලා ගියා කියලා කිව්වා. මට පණිවිඩය හම්බුණා. ඔක්කොම තියෙනවා. එතකොට රූපයක් දකින්න මගේ කයෙන් ශක්තිය එළියට යන්න ඕනේ. ඒ රූපයට වදින්න ඕනේ. රූපේ තියෙන තොරතුරුත් එක මිශ්‍ර වෙන්න ඕනේ. ඒක නැවතෙන්න ඕනේ. එන්නේ මගේ බයෝ එක මිශ්‍ර වෙච්ච නිසා චක්කු ප්‍රසාදයෙන් ඒක අප්‍රූවල් කරලා ඒ තොරතුරු වලට අනුව ඇතුලේ තියෙන තොරතුරුත් එක සංසන්දනය කරලා වෙරිෆිකේෂන් එකක් ගන්න ඕනේ. ඒක මොකද්ද කියන එක අඳුරගන්න. මේක 0.0.0.0 කියලා 0.7ක් දාලා එක දැම්මාම යන කාලේ. එච්චර මයික්‍රෝ සෙකන්ඩ් එකකින් මේක වෙනවා. මේ වැටෙන ආලෝකය විනාඩි කීයක් පරක්කුද? 8ක්. ඉතින් තප්පරයට ලක්ෂ 3ක වේගෙන් එනවා.
තියෙන දුර ප්‍රමාණයත් එක්ක බැලුවාම මේ වැටෙන ආලෝකය ඉරෙන් තප්පර 8කට කලින් ආපු එකක්. එතකොට ඉරෙන් තරංගයක් එනකොට තප්පර 8ක් පරක් වෙලා නම් එන්නේ. මේ තියෙන හැම ආලෝකයක්ම මගේ කයට වැටෙනකොට නිකුත් වෙච්ච එකට වඩා ප්‍රමාද වෙලාද නැද්ද වදින්නේ. කතා කරන එක මම කතා කරන කටහඬට travel speed එකක් තියෙනවා. sound speed එක, light speed, frequency speed, එතකොට sound speed මේ හැම එකටම speed එකක් තියෙනවා. එතකොට ශබ්ද තරංගයේ වේගය ගමන් කරන වෙලාවට සාපේක්ෂව මම කතා කරන එක මෑනියන්ට ඇයෙන්නේ තවත් මයික්‍රෝසෙකන්ඩ් කීපයක් ප්‍රමාද වෙලා නැහැ. කෑම වල තියෙන අණු තුනපා කියන්නේ තණු, කාකුළු කියන්නේ තණු, ලුණු කියන්නේ තණු, බෝංචි කියන්නේ තණු. ඔක්කොම අණු. ඒ අණු වල මිශ්‍රණය අරගෙන ගුලි කරලා කටට දැම්මාම කටේ තියෙන සෛලත් අණු. ඒකේ තියෙන බයෝ. මේකේ තියෙන අණු අර සෛලත් එක්ක මිශ්‍ර වෙනකොට ඒ බයෝ එනර්ජි එකෙන් අර ইনফර්මේෂන් ටික අරගෙන නියුරෝන් හරහා නර්වස් සිස්ටම් එක හරහා මොළයට ගිහිල්ලා සෛල වලින් තොරතුරු වලින් මේක පරිප්පු, මේක රසයි, මේක ටෙම්පරාදු කරලා කියලා කියන වෙලාවට කොච්චර කාලයක් යනවද? එහෙනම් මේ රසත් ගොඩාක් ප්‍රමාද වෙලා තමයි මට දැනෙන්නේ. දැන් මේ ටික පැහැදිලිද නැහැ? මේ කයේ තියෙන ස්ට්‍රක්චර් එක, ඇනටොමි එකේ ස්ට්‍රක්චර් එක. දැන් ඊළඟ පාර්ට් එකට එනවා. දැන් මේ සෛල වලට බීටා, ගාමා, බීටා, ඇඩ්වාන්ස් ගාමා, බීටා, ඇල්ෆා, තීටා, ඩෙල්ටා. දැන් මේ විදියට ෆ්‍රීකවන්සි ලෙවල් 8ක් තියෙනවානේ. ඒකට සාපේක්ෂව භ්‍රමණ වේගයකුත් තියෙනවානේ. දැන් චක්කුවේ භ්‍රමණ වේගයට සාපේක්ෂව ෂටර් ස්පීඩ් එක වෙනස් වෙනවද නැද්ද? තමයි මෑනියන්ගේ තැනට ආවා අපි. බොහොම අමාරුවෙන් ආවේ ඒ දොරකඩට. දැන් මේ සෛලවල තියෙන භ්‍රමණ වේගයට සාපේක්ෂව මේකේ යන ෆ්‍රීකවන්සි වල තියෙන කැපැසිටි එක ඩෙන්සිටි එකට සාපේක්ෂව ෂටර් ස්පීඩ් එක වෙනස් වෙනවද නැද්ද? කැප්චර් ක්වොලිටි එක මේක 480යි. මේක 1080යි. මේක DPI එක dot per inch 1080යි. මේක 4K, මේක 6K, මේක 8K advanced digital print එකක්. මේ විදිහට ක්වොලිටි වැඩි වෙන්න මේක එළියට යන ධාරිතාව සහ සෛලවල භ්‍රමණ වේගය බලපානවද නැද්ද? බලපාන. එතකොට මෑනින්නේ මගේ සෛලවල අයිවල ප්‍රෙෂර් කියලා එකක් හොයාගෙන තියෙනවානේ. ඇයි ඒ ප්‍රෙෂර් තියෙනවා? ඒ ප්‍රෙෂර් එකට සාපේක්ෂව මේකේ භ්‍රමණ වේගය වැඩි. ඒ භ්‍රමණ වේගයට සාපේක්ෂව මම එළියට යන තරංගේ බීටා ගිහිල්ලා වැදිලා එනකොට එනවා රූප කලාප 1500ක්. වර්ණ 600 ගණන් තියනවලු, ඇඩ 600 ගණන් තියනවලු. රූප වෙන විදියට තීතන විදිය, දැනෙන විදිය කොටාක් එකපාරට එනවා. දැන් මේ රූපේ මට හරියට පේනවද නැද්ද? පේන්නේ නැහැ. ඇයි? සංකීර්ණ වැඩි. ගොඩාක් නිවිලා ඉන්නවා. මොනවද පේන්නේ? සුදු පාට පේනවා. විත්‍ය පේන්නේ සුදු පාට පේන්නේ. ඒ සුදු පාට වල තියෙන ඇඩ ත්‍රිමාන වලින් පේනකොට මේකේ ඝනත්වය අඟල් 6කට වඩා වැඩි. එහෙනම් මේක සුදු පාට වෙන්න බෑ. සුදු පාට වර්ණයෙන් යුක්ත බිත්තියක් කියලා මම ඩිසිෂන් එකක් ගන්නවා. ත්‍රිමාන විදිහට පේනෙන්දා මේක තිරයක් නෙමෙයි, මේක පාටක් නෙමෙයි, මේක බිත්තියක ආකෘතියක් කියලා මම තමයි ඩිසිෂන් එක ගන්නෙ. බිත්තිය පෙනිලා නැහැ. බලන්න ගියාම ෂටර් ස්පීඩ් එක අඩුයි. හොඳට වදිනවා ෆොටෝ එක ක්ලියර් ෂාප් ෂොට් එකක් ගන්න. සමහර අයට එක මොහොතට රූප 20ක් විතර පේන්න පුළුවන්. ෆොටෝග්‍රැෆි මෙමරි කියලා අපිට පොඩි කාලේ පුරුදු කරන අපේ ගුරුවරු. මෙහෙම බලලා තප්පර 15ක් දෙනවා. බලලා වයුවට පස්සේ බෙරිච්ච දේ කියන්නේ. ඉතින් අර කිව්වන් පස්සේ ඔක්කොම ඇස්වාන්න ඕනේ. කියලා ඉවරෙච්ච කෙනාට නැගිටලා යන්න පුළුවන්. මෙහෙම මට තමයි අන්තිමට දුන්නේ. කොහොම හරි මම ඇරලා බලනකොට කවුරුත් නැහැ. ඇයි එච්චර වෙලාවක් මම කියලා? පැය දෙක තුනක් කියලා. ඉඳලා බැරි නැතන ඔක්කොම ගිහලා ගුරුවරයා විතරක් වාඩි වෙලා ඉන්න මෙච්චර තේරුණාද කියලා බලලා. එච්චර ඉන් ඩීටේල් පෙනිලා මට. එච්චර පෙනිලා. ෂටර් ස්පීඩ් එක ගොඩාක් ඇඩ්වාන්ස්.
මේ වල්ලා මේ වැදුනම අරක සම්පූර්ණ ෆොටෝ එකක් වගේ කැප්චර් කරුවාම අර කැටවල තියෙන එක කැටයක් පොඩ්ඩක් මහතයි ඒ කැටේ පොඩ්ඩක් වෙනස් එක කැටයක් වෙනස් වෙලා අක පොඩි වෙලා ඒක මේ කැටේ නෙමෙයි ඒකට වෙනම කැටයක් හදලා වද්දලා ඒකේ තියෙන හැන දෙක වද්දලා තියෙන විදියත් එක්ක ඒ කැටේ පොඩි වෙනස ඒකේ ඉඳලා කැප්චර් වෙලා ඔක්කොම වැදිලා කාන්තාවක් දැකලා වැව්වන් පස්සේ ඇස් දෙක ඒ කාන්තාව කොටලා තියෙන පච්චේ ඒ පච්චේ තියෙන ඇඩරුව ඒක පෙඩ් වෙලා තියෙන විදිය ඔක්කොම පේනවා. සාමාන්‍ය දැක්කම මිනිස්සෙක් විතරනේ පේන්නේ. ඒ මිනිසා ඇඟිල්ලේ තියෙන මුද්දේ තියෙන පැටර්න් එක ඒකේ තියෙන ඇඟිල්ල ඒකට සාපේක්ෂව මගුල් මුද්දක් වෙන ඇඟිල්ලක තිබ්බොත් එයා කතාවට බඳලා නැහැ. එයාගේ ඇඩරුව වයස එයාගේ ස්වභාවය ඔක්කොම ඉන් ඩීටේල් පේනවා. එතකොට රූපයක් ඈට වදිනවා කියන්නේම එක රූපයක් නෙමෙයි. මේක යන්නේ තරංගයක් අණු ලස්ස ගානක් එන්නේ තරංගයක් අණු ලස්ස ගානක් කොහොමද දෙක රූපයක් උනේ රූප ලස්ස ගානක් එනවා හැබැයි මට අහුවෙන්නේ 1 2 3යි අර ෆොටෝග්‍රැෆ් එකක් තිය තමයි කියන්නේ නෑ ස්වාමීනි මේක 150ක විතර රූප තියනවා කියලා කියනවා ඇයි යාට අහුවෙලා 150ක් විතර රූපයක් එන්නේ තරංගයක් එන්නේ තරංගේ full of atom එතකොට හැම ඇටම් එකකම රූපයක් තියෙනවා. ইনফර්මේෂන් එකක් තියෙනවා. රොටේෂන් ස්පීඩ් එකක් තියෙනවා. ඒකට අදු ෆ්‍රීකවන්සි එකක් තියෙනවා. ඒකට අනුව තේරෙන ইনফර්මේෂන් එකක් තියෙනවා. තොරතුරුත් ඒ වගේමයි. දැන් මේක කියලා වැදිලා ආපට පස්සේ ටක් ගාලා වැව්වම මම කියනවා ඒ අල්ලලා තියෙන ටයිල් එක. ඒක මැට් එකක් නෙමෙයි ග්ලොස් එකක්. ග්ලොස් ටයිල් සාමාන්‍යයෙන් එන්නේ බිත්ති වලට තමයි. හැබැයි අල්ලලා තියෙන ටයිල් වලට සාපේක්ෂව දෙපාර තුන් පාරක් ගලවලා අයි කරලා තියෙනවා. ඒ කියන්නේ ඒක බිත්ති වලට අයි කරන ටයිල් නෙමෙයි. ඒක වෙන ඩිසයින් එකට ආපු ලෝ කොස්ට් එකට ආපු ටයිල් එකක් බිත්ති වලට අර මොකක්ද මේ ස්විමින් pool වල බිත්ති වලට අලවන්නේ. ඒ වගේ අර විශේෂ ස්ට්‍රක්චර් එකකින් මැටීරියල් එකකින් ආපු එකක් නෙමෙයි. ඒ නිසා බිත්ති ඒගොල්ලෝ හදලා තියෙන මැටීරියල් එකයි මේකට දාපු කොලොප් එකේ තියෙන සිමෙන්ති වල තියෙන ඉලෙක්ට්‍රෝන එකයි වෙනස්නේ. ඒතර මේකේ තියෙන අදිසාන්ද්‍ර ඉලෙක්ට්‍රෝන එකක් ගඩොල් වලින් බැඳලා තිබුණ මැටිනේ. ඒකේ ඉලෙක්ට්‍රෝන ගතිය අඩුයි, පොට්‍රෝන වැඩි. ඒතර ඒගොල්ලන්ගේ ස්ට්‍රක්චර් එකයි මේගොල්ලන්ගේ ස්ට්‍රක්චර් එක කවදාත් එකට එකතු වෙන්නේ නැහැ. රත් වෙනකොට වෙන් වෙනවා. එහෙම වෙන් වෙලා ටයිල් ටික බුරුල්ලා තිනවා. ගලවලා සුද්ධ කරලා නැවත ගාලා තිනවා. ඒක තමයි ටයිල් වල වෙනසක් පේන්නේ. මේ ඩීටේලුත් ඇවිල්ලා යට. අයි අර තරංගෙන් එනකොට අර ඔක්කොම ටික ඇවිල්ලා. ඔක්කොම ඇවිල්ලා. එතකොට රූපයක් බලනකොට රූප ලස්ස ගාන දහස් ගානක් එන්නේ යම්සේද සෙනෙකට චෛතසිකයක් ඒ විදියට මුලින් සිතවිල්ලක් එනකොට ඒ සිතවිල්ල තරංගයක්නේ අණු ලස්සයක් විතර තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඇස්පිල්ලම් ගහන මොහොත කියන සෙනයන් ඒ සෙනෙට සිතවිලි දහස් ගණන් ඉපදෙනවලු. ඒ කියන්නේ එක සිතවිල්ල තුල අණු දහස් විතර තියෙනවා නම් හැම එකක්ම භ්‍රමණය වෙනවානේ. ඒ හැම එකක්ම ෆ්‍රීකවන්සි හදනවා. ඒ ඔක්කොම චිත්ත වීති තමයි. හැබැයි අපට ගෝචර වෙන්නේ එකයි. ගොඩාක් දිනු වුණ තාපසවරුන්ට 20 25 30 40 50 එහෙම ගෝචර වෙනවා. ගොඩාක් ඍෂිවරයෙකුට 100ක් 120ක් අතර වගේ ගෝචර වෙනවා. එක සිතුවිල්ල තුළ යා සිතුවිලි දකින්න ගොඩාක්. බ්‍රාන්චස් දකින්න. දේශසාගත සිතුවිල්ලක් ඇවිල්ලා තිනවා. අපිට එම දෙනවා අපිට පුණු මට අවුරුදු 16 කාලේ දේශසාගත සිතුවිල්ලක් ආවම දේශසාගත සිතුවිල්ල නවත්තලා ආත්ම දෘෂ්ටිය අත්හැරලා ඒකට සමවදිනවා. සමවැදිලා කය අත්හරිනවා. එතකොට සිතුවිල්ලක් තියෙනවා මම නැහැ. ඒ හැම එකෙම මගේ බයෝ එක තැවරෙනවානේ. මගේ බයෝ එනර්ජි පාටිකල් එක අර තියෙන සෛලත් එක්ක අණුත් එක්ක එකතුලා එතුනාම හැම අණුවම දැන් වෙන වෙනම දකිනවා. මේක දේශේ නිකන් ආව එකක් නෙමෙයි. එදා යා කතා කරනකොට යා ගමනාපේ කතා කළානේ. මෙයා හොඳ නැති කෙනෙක් කියලා මම එදා හිතුවා. මෙයා හරියන්නේ නැහැ කියලා හිතුවා. මෙයා අපිට ගැලපෙන්නේ නැහැ කියලා හිතුවා. මේ මිනිස්සුත් එක්ක අපරාධේ කතා කරේ කියලා කලකින මෙන්න මේ චිත්ත වීති ඔක්කොම එකතු වෙලා දැක්කම පස්සේ දේශසාගත එකක් අටගත්තා. මේක සඩන්ලි අපන්න එකක් නෙමෙයි. මෙයා පිළිබඳ ඉන්ෆර්මේෂන් ගොඩාක් තිබිලා ඒව ඔක්කොම එකතු වෙලා ආපු එකක්. අර හැම අණු එකම දකින්න ඊට පස්සේ නෑ. එයා එදා කරපු දේ වැරදි නෙමෙයි. එයාගේ මානසිකත්වය එයා හරියට කළා මම වරදවා තේරුම් ගත්තා. ටග්ගල දැන් අරක රොටේෂන් ස්පීඩ් එක බැලන්ස් වෙනවා. ඊට පස්සේ හදනවා මේ එයා තරහින් ගියා නෙමෙයි මොනවාද අදිසි වැඩකට ගියේ. ඉතින් මට ඕන තරම් කාලයක් එයා ඉන්න ඕනේ කියලා ඉතින් මම කිව්වද ඉන්න කියලා ඉල්ලීමක් කරලා ගියා නම් එතකොට කියන්න පස්සේ මම ඉල්ලන්න කළේ නෑනේ. එයාගේ පාඩුව එයා ගියා. ඉතින් මම ඇයි යන්නේ කියලා ඇහුවෙවත් නෑනේ. ඉතින් ඒක වරදක් වෙන්නේ කොහොමද? ඕමෝම අර
එක වේගෙන් කරගෙන ඔක්කොම ටික බැලන්ස් කරලා ඔක්කොම එකම ස්ට්‍රක්චර් එකට එකම පැටර්න් එකට වැඩ කරන විදිහට හදලා සිතුවිල්ල අත්හැරලා කයට ඇවිල්ලා බලනවා මේ මාත්‍ය එදා අර වේගෙන් ගියා මේ මොන හදිස්සියක් ඕනේ ස්වාමීන් දෙන්න මේ තේ ටිකක් බමු මොනක නමාදිට මෙයාට කමනාපෙන්නේ අර ඔක්කොම ටික මොඩිෆයි කරලා ඔක්කොම ටික කරෙක්ට් කරලා නිවැරදි කරලා සම්මා සතිය කියලා කියන්නේ නිවැරදි දැක්ම right view මට කියන්නකො මෑණියනි මේ right කියලා නිවැරදි කියන එකේ නිවැරදි කියන එක මොකක්ද දැන් චිත්ත වීතියක අණු තියෙනවා නම් 1500ක් අණු 1500ම නිවැරදි කෙරුවොත් නිවැරදි දැක්මද එහෙම නැත්නම් මට අහුවෙච්ච එක අණුවක් විතරයි තිබුණේ මේක විතරමයි නිවැරදි කියලා කිව්වොත් නිවැරදිද එහෙනම් නිවැරදි දැක්ම කියන එක නිවැරදි කියන එක සෙල්ලම් වචනයක් නෙමෙයි ඒක අනාගාමි ඵලයටපත් වෙච්ච කෙනෙකුට තමයි ඒක නිවැරදිව දකින්න පුළුවන් අනිත් ඔක්කොමද වැරදෙනවා නිවැරදිව දකින්න මොනවද මම දකින්නේ මොකද්ද නිවැරදිව දකින්න ඕනේ කියන එක මම දන්නේ නැහැ මම දැක්ක දේ නිවැරදි කියන තැනට මම එන්නේ කොහොමද? එහෙනම් මම හැමදාම වැරදි දැක්මක තමයි ඉඳලා තියෙන්නේ. ඒකත් සාපේක්ෂයි නේද? ඔව්. ශබ්දය දැන් මාත්‍ය කතා කරනවා. කතා කරනම තරහා ගියා. අපේ ගුරුවරයාට තව කෙනෙක් කතා කරා ශිෂ්‍යයෙක් එයා මට ගොඩක් හිතවත්. කතා කරා ගුරුවරට පොඩ්ඩක් මීටරේ පොඩ්ඩක් වෙනස් වුණා. පොඩ සැර කරා. දැන් මට ඒක නිවැරදි කරන්න ඕනේ. මම බැලුවා ඒ කතා කරපු නේ තරහගේ ඒ තරංගය මොකද? හැල්පා සමවැදුන හැල්පායකට. දැන් මට අවුරුදු 13ක් විතර දැන් සමවැදුන හැට. මොකද ඒක තියෙන්නේ? මේ විදිහට දුන්නොත් මේක නිවැරදි වෙයි. මම ගිහිල්ලා කියනවා ස්වාමීනි ආචාර්යයන් වහන්සේ. මොකද? අසවලා ඒ කාරණේ කිව්වේ ආචාර්යයන් වහන්සේගේ දැනගැනීම පිණිස නෙමෙයි. බැරි වෙලාවත් කවදාරි දවසක ඇයි මේක දැනගෙන මට නොකියුවේ කියලා කිව්වොත් ආචාර්යයන් වහන්සේට දැනුවත් නොකිරීමේ වරද ශිෂ්‍යයෙකුට අනිවාර්යයෙන්ම ලොකු වරදක් වෙන නිසා එයාගේ නිවැරදිකම බලාපොරොත්තුෙන් ආචාර්යයන් වහන්සේ දැනුවත් කිරීමක් තමයි උත්සාහ කරන්නේ. එහෙමද? බලන්නකො මම ඒක වෙන විදිහට දැක්කේ. හරි. එයාට එන්න කියන්නකො. ඒක මට දැනුවත් කරාට බොහොම පිං කිව්වම එයාටත් හරි සතුටුයි. අර පොඩි එක්කෙනා මගෙන් කොහොමද ඒක? අර ইনফরমේෂන් වල අණු ගොඩක් තියෙනවානේ. ඒක අණු කීපයක තියෙනවා මෙන්න මේම කිව්වොත් මෙයා නිවැරදි වෙනවා. එතකොට නිවැරදි වෙන ක්‍රමයේ ඩේටා එකක තියෙන්න ඕනේ. ඒක මම කියන්න ඕනේ. එතකොට තමයි එයා ආර්ය අෂ්ටාංගික මාර්ගයට ගලපලා ඒක පිළිගන්නේ. නැත්තම් බෑ. ඔබ වහන්සේ කිව්වට මට සමගි වෙන්න බෑ. මම සමගි වෙන්න එයා කැත මිනිසෙක් නේ. ඒ මිනිසත් එක්ක මට හිතවත් වෙන්න බෑ. ඉතින් බුදුරජාණන් වහන්සේ කියලා තියෙනවානේ සියලු සත්වය සෝප බුදුරජාණන් වහන්සේ කියයි. ඉතින් බුදුරජාණන් වහන්සේ නේද? මම බුදුරජාණන් වහන්සේ නෙමෙයි. මාර්ගයේ මේ මිනිස්සු පිළිගන්නේ නෑ. හරි කමන්නේ තේ මනුස්සගේ දුර්වලකම් සමාව ගන්න කීපාරක් දුන්නද? ආයි සමාව දෙන්නේ නෑ මම. සමාව දුන්නා. ක්‍රමයක් තියෙනවා. පුතේ. එයා පුතාව රවට්ටුවා නෙමෙයි. පුතා රැවටෙන්න තරම් දුර්වලයි කියන එක පුතාට එයා තේරුම් කරා. දැන් බලන්නකො පුතා හිතුවනේ මම BSc කරලා ඉන්නේ අපිව රවට්ටන්න ආයි සක්කරයටත් බෑ කියලා. බලන්නකො පුතේ පොඩි දෙයකට අවුෙච්ච විදිය, රැවටිච්ච විදිය. පුතා කොච්චර ඉගෙන ගත්තා තාම බොළඳයි රැවටෙන සුළුයි. මේට වඩා ලොකු තැන් වල රැවටෙන්න පුළුවන් පරිස්සමෙන් ඉන්න කියන එක තමයි මේ මනුස්සයා වගේ වැඩක් කරලා තේරුම් කළා. හැබැයි ස්වාමීන් වහන්සේ ඒක සෑහෙන වටිනවනේ. මම දුර්වල කෙනෙක් කියලා මම දැනගෙන ඉන්නේ. ඒක නේ මනුස්සයන් තියෙන දැන් යාට සමාව දෙනවා යා. ඇයි? අර ෆ්‍රීකවන්සි වල මේක කිව්වොත් පිළිගන්නවා කියලා තියෙනවා. ඒක කිව්වොත් තමයි පිළිගන්නේ. පඨවි ධාතුව පඨවි විදිහට මම කිව්වොත් එයා සෝතාපන්න වෙන්නේ නැහැ. හැබැයි මේ පඨවි ධාතුව මෙන්න මේක කියලා කිව්වොත් එයා සෝතාපන්න වෙයි. ඒක එයාගේ DNA වල තියෙනවා. කලින් අහලා තියෙනවා. ඒක එයා අනුමත කරනවා. කොල්ලෙක් හිටියා බඳින්න කැමතිම නැහැ. කේන්දර අරන් බලන්න බෑ. එයා බඳින්නමයි ඕනේ. එයාට මානකම හරියන්නේත් නැහැ. මානකම කරන්නත් බෑ. මොනවාරි හේතුවක් නිසා කාන්තාවරු පිළිබඳව වැරදි වැටහීම් අප්ඩේට් වෙලා කාන්තාවරු දැක්කම තරහා යනවා. අරවට දැන් මේ මිනිස්යාට දැන් මානකම හරියන්නේත් නැහැ. අම්මා තාත්තා කියන දේ අහන්නෙත් නැහැ. බැලුවා ඩේටා එක. හරි. මේක කිව්වොත් ඉතින් එයා පිළිගන්නේ. මං කිය තාත්තේ බය වෙන්න එපා බඳිනවා. ස්වාමීන් වහන්සේ අපි කියන්න තියෙන හැම එකක්ම මේක කියලා නැතුව ඇති එන්න කියන්නේ යාට.
පුතේ. පුතාට ඉන්න පුළුවන් තනිය. ඉන්න පුළුවන් මගේ වැට්ටික මට කරගෙන ඉන්න පුළුවන්. දැන් පුතාට මොනවාරි කෙනෙක් වරදක් කරනවා. මොනවාරි කෙනෙක් වරදක් කරනවා. එයාට සමාව දීගෙන එයාට එක බත් කාලා ඉන්න පුළුවන්ද? ටිකක් අමාරුනේ ස්වාමීන් වහන්සේ. පුතාගේ ලයිෆ් ස්ටයිල් එකට ගැලපෙන්නෙම නෑ. එයාත් එක්ක ඇඩ්ජස්ට් වෙලා ඉන්න පුළුවන්ද? හරිම අමාරුනේ ස්වාමීන් වහන්සේ. පුතා කැමති දෙයක් උයලා දෙනවා. හදලා තියෙනවා. ඒක අමාරුවෙන් කාලා රසයි කියලා එයාගේ සිත සතුටු වෙන්න කවි කියන්න පුළුවන්ද? බෑනේ ස්වාමීන් වහන්සේ. හොඳ නැද්ද පුණුව ලැබුවා නම්? මොනවද සන්නද කරන්නේ පුණුව ලබන්න? මුත්ත දාන්න පුතේ ළමයාට. තාත්තේ ලෑස්ති කරන්න. ඒ පුණුව ලබන්න ඕනේ. ඒ දක්ෂකම ස්වාමීන් වහන්සේ කියනකොට තමයි තේන්නේ ඒ පරිප්පුව කන්න ඕනේ තාත්තේ. බැන්දයි ළමයා. ඒ කියන්නේ එයා පිළිගන්න දත්ත තියෙනවා. ඒක කිව්වොත් විතරම එයා පිළිගන්නේ. ළමයා ලස්සනයි, ළමයා ඉගෙනගෙන තියෙනවා. ටීචර් ඒව එකක්වත් හරියන්නේ. ඒව කිව්වම තරහා යනවා. එයාගේ ඩේටා එකේ තියෙනවා මෙන්න මේ ටික කිව්වොත් ඒ ළමයා කළු වුණත් ඉගෙනගෙන නැති වුණා මොකක් පන්න නැහැ. ඒ පුණුවට අවශ්‍යයි. මම අකමැති දේ උයලා දෙනවා. අකමැත්තෙන් කාලා එයාට පින් දෙන්න ඕනේ. රසයි කියලා කියන්න ඕනේ. හරිම අමාරු වැඩක් නේ. තරහකාරයෙක් එක්ක මූණට මූණ බලාගෙන කොට්ටේ කියන ඕම ඉන්න ඕනේ. හරිම අමාරු එකක් නේ. ඒම ඉන්න හිත හදාගන්න කැමතිද? ඔව් ස්වාමීන් වහන්සේ. එන්නම් බදින්න. එතකොට තමයි බඳින්න නැත්නම් බදින්නේ නෑ යා. එතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගය හැමෝටම කියන්න බෑ. එයාට කියන්න ඕන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා වාචාව. සම්මා වාචාවෙන් තමයි ආරාත් වෙන්නේ. සම්මා දිට්ඨියෙන් තමයි රාත් වෙන්නේ. සම්මා කම්මන්තෙන් ආජීවින් තමයි රාත් වෙන්නේ. මොනවා කිව්වත් රාත් වෙන්නේ නැහැ. එයා පූර්ව නිගමනයක ඉන්නවා හැමදේම සිතිවිලි තමයි කරන්නේ. රූපේ සිතිවිල්ල. නෝනා කියලා සිතිවිල්ලක් තියෙනවා. කෙසල් ගෙඩිය. පිසුද සෝනද මෙතන කොයිද කෙසල් ගෙඩිය තියෙන්නේ? කෙසල් ගෙඩිය තියෙනවා කියලා මම විශ්වාස කරන්නේ සිතිවිල්ල. සම්මා සතියෙන් විතරයි රාත් වෙන්න කරන්න පුළුවන්. අනිත්‍ය මොනවා කිව්වත් එයා ආක බලන්නේ වැඩක් නෑ. සම්මාදිට්ඨිය. සම්මාසෝත ආක බලන්නේ. සම්මා සතිය. සම්මාසත් මේ ඕසම්මත ඒක හරියටම හරි සිටිවිල්ල. සම්මා සතියෙන් තමයි ආරහත් වෙන්නේ. ඒත් ආර්ය අෂ්ටාංගික මාර්ගය හටෙන් රහත් වෙන්නේ නෑ. ඒකට අදාළ සාපේක්ෂව කියලා එතකොට එයා වඩපු දත්ත ටිකක් තියෙනවා. ඒ දත්ත ටික කලින් දකින්න ඕනේ. ඒකට ගැලපුවොත් අදවතින් තමයි කතා කරන්නේ යා. සාන්නත් දාන්නේ පොඩ්ඩක් ඉන්න බඩ කපලා බත් දෙන්නද? දැන් කාපු බත් ටිකක් තියෙන පිළිණු වෙලා නැහැ. බඩ කපලා බොක්කෙන් බත් දෙනවා. එහි තරම් සෙනෙහස. එයි එයාට ගැලපෙන එක තමයි කියලා දෙන්නේ. එයා ඒක අදවතින් පිළිගන්නවා. හැබැයි වෙන මොනවා කිව්වත් ඒක තමයි පිළිගන්නේ. එයා පිළිගන්න කරුණු ටික කියන්න ඕනේ. දැන් දරුවෙකුට මහත්ය කියනවා කියන එකක්වත් අහන්නේ නැහැ. දරුවා වැරදිද අපි වැරදිද? දෙන්නම වැරදි නෑ. දරුවා ආන ටික කියලා නෑ. දැන් මහත්ය කියන්නේ මොනවද මේ පොඩි බබා මොකද්ද පුතේ කොයි වෙලෙත් ඔය ප්ලාස්ටික් කැල්ල ඔබනවා කනක් කැල්ලන විසිකන කොයි වෙලෙත් ෆෝන් එක අරගෙන ආන්නෙම නෑ. මොකද පුතේ කොයි වෙලෙත් කඩචෝරු කන්නේ? කටේ මොනවාරි හපාගත්ත ගමම ආන්නෙම නෑ. ඒත් යකන. මොකද පුතේ රෑ 11 12 වෙනකම් යන්න නිදා ගන්න. ආන්නෙම නෑ. කාමරේට ගිහලා දොර වහගෙන තැරලා ඉන්නවා. එයාත් වැරදි නෑ අපිත් වැරදි නෑ. එයා ආන දෙය කියන. මොකද පුතේ YouTube වලින් මොනවාරි බලන්නකො පුතේ. Facebook එකේ පොඩක් ඔබන්න පුතේ කවුරුද ඒවලක් දන්නේ නැහැ මැසේජ් එක. ඒ වෙලේ මානවා එයා. ඇයි එයා කැමති දේවල් නේ. පුතේ මොකද නිකන් ඉන්නේ පුතේ අර කඩලා වගේ තියෙන කණ්ඩක පුතේ දුවගෙන ගිහලා අරන් එලා කනවා. එයා ඇරිලා ඉන්නවා නිදා ගන්න කියන්නේ අපිත් කියලා පුතේ මොකද නිදිමත නැද්ද තේ ටිකක් බොමුද බොමු තාත්තේ කියලා තේ එකක් හදන්න දෙන්න මොනවද එයා තවත් පැයක් ඉන්නවා කියන දේ අහන්නේ නෙමෙයි එයා ආන දේ මම කියලා නෑ අපි කවදාවත් කාසිය අනිත් පැත්ත බලන්නේ නෑනේ
අනුසෝතගාමීව දකින්නවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරපු පටිසෝතගාමී අනිත් පැත්තෙන් දකින්නේ නැහැ. කියන දේ අහන්නේ නැහැ නෙමෙයි. එයා ආන දේ කියලා නෑ මම. ආර්ය අෂ්ටාංග මාර්ගයේ මේක තමයි. ඔව් අනිත් පැත්තට කරන්නේ. ලෝකේ හැමදේම අපට යහපතට තමයි වෙන්නේ. අපිට වෙන යහපත අපිට තේරුම් ගන්න බෑ. ඒ නිසා අපි වරදවා තේරුම් අරගෙන අර කට්ටියත් එක්ක නම කියනවා අපි. මොකවත් වැරදි වෙලා නෑ අපිට. අර සිටුවරේ දන් දීලා තිබිච්ච සේරම ටික දන් දුන්නලු. ගෙවල් දොරවල් ඔක්කොම දීලා පස්සේ ගෙදර ඉන්න නෝනායි දරුවෝ ඔක්කොම කාලා එළවල යාව. ඉතින් ඉල්ලාගෙන කාලා අම්බලම නිදිලු. ඉතින් රජුරෝ යනකොට අස්ව කරත්තෙන් එතකොට ඇමතිය කියලා මහරජතුමා අර ඉන්නේ අර සිටුවරයා අර හැමදේම දීලා නැති උනේ. නවතන්න කියලා බෑලා. ගිහිල්ලා සිටුතුමනි කියලා කතා කරනවා. මහරජතුමා නිකන් අන්දනයක් වගේ එකක් වල ඇඳගෙන ඉන්න මොකවත් නැල්ලු. ඇඳුමක්වත් හරියට නැල්ලු. බලන්නකෝ ඉතින් හොන්දට කාලා බීලා ඉතින් පරම්පරා 100කට විතර වස්තු තිබිච්ච මිනිස්සෙක්නේ දන් දෙනවා කියලා හැමදේම දීලා මොකවත් බලන්න හම්බලෙම නිදාගෙන ඉන්න විදිහ. ඇත්ත තමයි මහරජතුමනි ඉඳගන්න. ඊටවත් මේ මහරජතුමා සිටු කාලේ ඊටවත් නිතරම පාටි ෆන්ක්ෂන් වලට රජුරොත් එක්ක සම්බන්ධ වෙනවා. ලජ්ජිරුව ඊයේ නිදාගත්තද නෑනේ යුද්ධයට ඇලවුස්මන්ට් එකක් ලැබිලා තියෙනවානේ ලබන මාසේ ඒකෙන්ද ඉතින් අපි යුද්ධයට සූදානම් වෙනවා නින්ද නෑ කොයි වෙලෙත් මොනවා වෙයිද කියලා සොල්දාදුවෝ ලෑස්ති කරනවා ඉතින් මට වැටිච්ච ගම නින්ද යනවා මම ගොරවනවා වැඩි කියලා ළඟ හිටපු මනස ගිහිල්ලා ඒ තරම් නින්ද යනවා ඉතින් ඒක රජතුමාට තියනවාද කියලා ගවල නෑනේ මට මොන රටේ මොන අගනුවරට යුද්ධාවක් මට ප්‍රශ්නයක් නෑනේ රජුරන්ට මේ නිදහස තියනවාද කියලා ගවල නෑනේ මරණ බය කියන එක අබමල් රේණුකමට දැල්ලා නැහනේ දැනුත් රජුරෝ වෙවුලනවානේ මට තියෙන ඒ පෞරුෂත්වයේ ශක්තිය නිදහස විවේකයේ සාමය සැනසීම රජුරන්ට තියෙනද ඉතින් වස්තුව තිබිලා මොනව කරන්නද කියලා රජුරෝ කිව්වලු හැමදේම අත්හැරියට පස්සේ තමයි මේ මනසට ඥානය පහළ වෙලා තින්නේ කියලා මොකවත් නැති වෙලා නැහැ. ඒ අවබෝධයේ පහළවීම, ඒ ඥාන පහළවීම, ඒ නිදහස ලැබෙන්න අර ටික අයින් වෙන්න ඕනේ. එයා රැවටිලා දන් දීලා නෙමෙයි. එයාගේ පෙර පාරමිතාවට සාපේක්ෂව මේ ಗುಣධර්ම ටික වැඩෙන්න නම් මේ ටික අයින් වෙන්න ඕනේ. ඒ ඉඳ අර ඔක්කොම ටික අර රැල්ලට වගේ ගාගෙන ගියා. ඉස්සෙලා නිදහස් වෙලා ඒ අවබෝධයටපත් වෙලා. ලැබෙනකොටත් ඒකෙන් අපිට පණිවිඩයක් එනවා විශ්වයෙන්. ඒක අපි අත්හරින කොටත් පණිවිඩයක් ලැබෙනවා. විඳින කොටත් පණිවිඩයක් ලැබෙනවා. විඳවන කොටත් පණිවිඩයක් ලැබෙනවා. තේරුම් ගත්තේ නැති නිසා තමයි අපිට වැරදෙන්නේ. නැත්තම් වරදින්නේ නැහැ.